ආයි බොයිස් මොකද වෙන්නේ කට්ටිය ආයි මම හිතනවා ඔයාලට ඇහෙනවද කියලා ඇහෙනව නේද සෙනුර thank you මචං සෙනුර thank you brother අපිට හැමදාම වගේ උන්ට live එක පටන් ගත්ත ගමන්ම සෙනුර තරු දෙනවා ඒක මචං දැන් කාලෙක තිස්සේ දැන් දිගටම මේ එක දිගටම සෙනුර තරු දැම්ම මම හිතන්නේ සෙනුර දැන් ස්ටාර්ස් දාලා තියෙන මාර ගානක් අපිට thank you මචං එදෙට support එකට විශේෂයෙන්ම මේ ස්ටාර්ස් ගෝල් එකට දෙන support එකට මාර thank you මොකද ඔයාලා මේ කරන support එකෙන් තමයි boys අපිට මේ live එකක් දැන් ඉස්සරහට කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ ඔයාලා දන්නවා ඇති දැන් මේනකොට හද හරිස මොකද වෙන්නේ කරන්ට් තියෙනවා බං මෙහෙට තියෙනවා යයිත් දන්නේ නැහැ මේ යන කතාව දන්නේ නැහැ යනවද නැද්ද කියලා නම් දැනට තියෙනවා බං මේ ඔයාලා දන්නවා මේ කරන්ට් බිල් පවා වැඩි කරලා තියෙන දැන් 118කින් මේවා කොච්චර කාල තව කොහොම කරන් යන්න පුළුවන් වේද කියලා අපි දන්නේ නැහැ ඉතින් හරි අමාරු දැන් PC account කරලා වැඩක් කරගන්නත් බයෙන් account ගන්න වෙලා තියෙන්නේ මේ PC එකේ තියෙන අනම්මන parts වලටත් ටිකක් කරන්ට් එක යන වැඩියෙන් යන නිසා මේ මාර සිද්ධියක් වෙලා තියෙනවා වැඩක් කරගන්න බැරි තත්යකට ඇවිල්ලා තියෙන්නේ හරි ඉතින් good morning මේ අද මේ live එක එනවද නැද්ද කියලා දෙපාරක් හිතේ ඉඳලා කමන්නේ නැහැ කොහොමද දානවා කියලා ඉතින් එකපාරටම සනීපනතු ගියාංකෝ ඊයේ රෑත් live එක දැම්ම බං මේ රෑ live එකක් දාලා හොඳට හිටියා මට සිරිය රෑ 11ට 11 මාට විතර මේ සනීපනතුනා ගියාංකෝ මේ ජරා විදියට මේ හිතා ගන්න බෑ මේ මොකද උනේ කියලා කොහොම හරි ඉතින් thank you දීප් support එකට සෙනුර ආදරේ බං හරි ඉතින් කරන්ට් එක නෑ උදේ ඉඳන් ෆෝන් left වෙනවා තව ටිකකින් අම්මට සිරේම ඇඬෙනවා මාර සිද්ධිය මචං Logitech F310 නෝ Xbox 360 මොකද්ද හොඳ ගේම් පෑඩ් එක මගේ අත්දැකීම නම් මට කියන්න පුළුවන් Logitech F310 එක පට්ට අඩෝ මම මේ පොලේ එක ගහ මේක මේ වැටි යූස් කරනවා මේ කිසි අවුලක් නැහැ මම මාරම අයියා සුපිරියර් ජොයිස්ටික් එකක් මට සෙට් වුණා අඩෝ පට්ට හાર્ඩ් යූස් කියන්නේ මම දවසට බං අනිවාර්යෙන් මේක පැය 3ක් පැය 4ක් විතර යූස් කරන අනිවාර්යෙන් මේ ජොයිස්ටික් එක පට්ට හાર્ඩ් යූස් වල වට්ට බං මොකද අවුල කියන්නේ මං උණ තියෙනවා උගුර රිදෙනවා හෙම්බිරිස්සා මේ දවස්වල තියෙනවා පොඩි වෛරස් සීන් එකක් තියෙනවා බං ඒක තමයි යන්නේ ওই දිගටම තමුන් විතරයි බං කවුරුත් විශ්වාස කරන්න හොඳ නැහැ. එහෙම විශ්වාස කරන එකේ තේරුමක් නැහැ. ඒකෙන් වෙන්නේ අපිවම අවුල් කරගන්න එක විතරයි කියලා හිතනවා. ආදරේ නුවන් මොකක්ද සිද්ධිය නුවන් සුදු කොඩියකුත් දාලා මොකක්ද අවුල? මම දැක්ක ක්‍රිකට් 19 එකේ ශ්‍රී ලංකා වර්ල්ඩ් කප් ජර්සි එක දාලා තියෙනවා. අම්මට සිරි මේ මතක් කරගන්න ක්‍රිකට් 19 එක තාමත් ක්‍රියේටර්ස්ලා ඉන්නවා හදන කට්ටිය ඉන්නවා නේද? හොඳයි ඒක. මේ මට අද ධර්මශාලා ග්‍රවුන්ඩ් එක හම්බුණා බං. මේ විදිහටම හදලා තියෙන ක්‍රිකට් 22 එකේ සුපිරියා. කියන්න හිටියේ නියම එකක් මට කියන්න අමතක වුණා හරියද? මේ ඊයේ ගේම් එක ගහන වෙලාව මරු වැඩක් වෙලා තියෙනවා. මගේ මේ ඩේ ටයිම් එකේ මේ මගේ පැකේජ් එකේ ඩේ ටයිම් එකේ GB 15ක්ම left බං. GB 15ම ඉවරයි. හේතුව මොකක්ද දන්නව? ක්‍රිකට් 24 එකේ අප්ඩේට් එකක් ඇවිල්ලා ග්‍රැෆික් ඔක්කොම අලුත් කරලා ග්‍රවුන්ඩ් ඔක්කොම අලුත් කරලා අප්ඩේට් එකක් කළා GB 15ම කැපිලා ගිහිල්ලා බං. නන්නත්තරයි ගියහන්කෝ. හරිද? මාරම කේස් එක මේ අවුලක් නැහැ බලමු මාසේ අන්තිම තමයි යන්නේ බලමු ඩේටා ඇති වෙයි අපිට ලයිව් ටික දාගන්න මම මේ ක්‍රිකට් 24 එකේ මම වීඩියෝ මාව සනීපුණකම වීඩියෝ එකක් හදලා Facebook YouTube දෙපැත්තටම දාන්නම් ඈ ක්‍රිකට් 24 එක Facebook ලයිව් එක දාන්න දෙන්නේ 24 ගේම් එක තමයි Facebook එකට ඇඩ් කරලා නැහැ තාම ඇවිල්ලා මාසයක්වත් නැති නිසා මං හිතනවා මේ අපිට මේ පැත්තෙන් හිරාන් thank you මචං ඔටෝ අප්ඩේට් ඔෆ් කරන්න කියලා දෙනවා ඔෆ් කරලා තියෙන්නේ ඔටෝ අප්ඩේට් වෙන්නේ නැහැ මම නිකන් හරි ගේම් එක ක්ලික් කරලා බැලුවොත් ආයෙ අප්ඩේට් වෙන්න පටන් ගන්නවා බං නිකිල් අඩේ thank you නිකිල් අපිට මේ පැත්තෙන් thank you වා නිකිලා පට්ටා සිරේ නිකිල් නිකිල් බඩ වැඩි නම් මගේ ඇඟ තියෙනවා පිළිගනින් මචං ඒක thank you අපිට මේ පැත්තේ තරු 45 දාලා දෙනවා නිකිල් හැබැයි නිකිල් ඔය එක දෙයක් පිළිගන්න ඕනේ මේ මාස ගාන මාන්සෙලා අදු බැංගවල මචං ඈ මේ වල බයිසෙප් මේ මාස ගාන මාන්සෙලා අදු බයිසෙප් පා මේවා ඔඩඩි මට ඇඟ තියෙනවා පිළිගනින් ඈ හරිද thank you බා මේ පැත්තේ අපිට තරු 45 දාලා දෙනවා නිකිල් ආදරේ මේ අපේ ඇනිවර්සරි පරව දින කොල්ලෙක් ඈ මාත් දැන් බැට කනවා දැන් සති දෙකක් තිස්සේ ඔය උණ අඩෝ ඔබගෙන් හරි අමාරුයි මේක ඇදුණා අපේ අම්මට හැදිලා බං තාම හොඳ නෑ බං දැන් උණ ඔක්කොම අඩු වෙලා දැන් කැස්සක් පටන් අරන් එපා වෙනවා බං පිස්සු හැදෙනවා බයිසෙප්
මචං මගේ බයිසේප් එක බලපන්. දැන් මේවා මම මෙහෙ පෙන්නන්නේ නැහැ මම මේ අත් දිගට වහගෙන ඉන්නේ. අර නිකල් තරු 45 දාපින්ද දැම්මේ. හරිද? අගේ කරපම් බා. අගේ කරන්න පුරුදුයක්. YouTube පැත්තේ මොකද වෙන්නේ කට්ටිය මම මේ YouTube එකට මතක් කරන්න ඕනේ. අපේ පොඩ ඉන්න. අපේ මේ මතක් කරන්න ඕනේ YouTube එකේ thumbnail එක හොඳයිද? අපිට YouTube එකේ thumbnail හදන්න අපිට අලුත් මල්ලි කෙනෙක් සෙට්ලා ඉන්නවා. පට්ට සපෝට් එකක් දෙනවා කොල්ලා. අපි ඉන්න බලන්න. එයා ඉන්නවද කියලා බලන්න. අපි ආව ගෙන්න ගමු. මේ හරි අපි ගෙන්න කම යාවට පස්සේ අපි කතා කරමු. හරි අමාරුයි බං මම මේ පැන්ඩෝල් එකක් ගහලා තමයි මේ ලයිව් එක දාන්න ආවේ. හරිද මේ මොකද මං ලයිව් එක දානවද නැද්ද කියලා හිතේ හිතලා නෑ කමන්නේ ලයිව් එක දානවා කියලා හිතලා මේ ආවා. එන්සුකුත් අරගෙන ආවා. WWE එකේ ඉන්න ඕන කොල්ලෙක් ලයිව් ස්ට්‍රීම් කරන්න. ඒකයි මචං. මට WWE එකෙන් කතා කරලා මං ගියේ නෑවා. හරි ඒ වැඩෙන්නේ නෑ මේ අපේ අනිත් කතා පැත්තට දාන්න මේ මයිස් තීක්ෂණ ගැන කියන්න ඕනේ බොයිස් මයිස් තීක්ෂණව ස්කෑන් පරීක්ෂණයකට දාලා තිනවා ඒත් එක්කම MRI එකක් කරන්න අවශ්‍ය වුණොත් ඒකත් කරනවා කියලා දාලා තිනවා මයිස් තීක්ෂණ ගැන අප්ඩේට් එකක් අපිට අද දවස් ඇතුළත බොහෝ දුරට අපිට හම්බෙයි. ඉතින් තව දවස් කීපයක් තියෙනවා අපි ඊළඟ තරගෙට. ඉතින් මේකෙදී අපි බලමු මේ මයිස් තීක්ෂණගේ තත්ත්වය කොහොමද කියලා. මම හිතනවා මයිස් තීක්ෂණ 100%ක් සුව වුණත් මයිස්ට හරියටම බැලුවොත් තව සතියක් හෝ දෙකක් රෙස් කරන්න අවශ්‍යතාවය තිබෙන්නේ නැති. මොකද හැබැයි මහිෂ්ගේ මේ මහිෂ්ගේ සහභාගීත්වය වැදගත් නිසා. මොකද මහිෂ් මේ වෙනකොට අපේ කණ්ඩායමට අවශ්‍ය නිසා මහිෂ්ව මේ කණ්ඩායමට ගෙන්නුවා වගේ සීන් එකක් තියෙන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඒත් එක මතක් කරන්න ඕනේ ඊයේ මොකද්ද මේ ඉංගලන්ඩ් සවුත් ආෆ්‍රිකා තරගයේ ඉංගලන්ඩ්ලට අමිහිරි පරාජයක් අත් වුණා. ඉතින් මේ පාර ඉංගලන්ඩ්ලට ඇත්තට මොකද වෙලා තියෙන්නේ කියලා හිතා ගන්න බෑ. ඉතින් ඉංගලන්ඩ් ටීම් එක මේ ගිය පාර අපිට ලෝකුසලානේ හිමි කරගත්තත් මේ වෙනකොට ඒ තියෙන ෆෝම් එක සහ එයාලගේ ෆෝකස් එක ගිහිල්ලාද කියලාත් හිතනවා. ඉතින් අපි දන්නේ නැහැ මේ දැන් ඊළඟට අපිට ඉංගලන්ඩ් එක්ක මැච් එක තියෙන්නේ. අම්මා ගයියවල්ලිත් ඇල්ලලා ගයියවල්ලි ඕක තත්ත්වේ. හරිද? මේ මොකද්ද මේ ඉංගලන්ඩ් ටීම් එකේ ෆෝකස් එක ගිහිලාද කියලා හිතනවා. හැබැයි ඊළඟට අපිට ඉංගලන්ඩ් එක්ක මැච් එක තියෙන්නේ. ඉතින් මේ මැච් එකේදී ඉංගලන්ඩ් ටීම් එක අනිවාර්යයෙන්ම ජයග්‍රහණයක් බලාපොරොත්තුෙන් ඉන්නේ. ඉතින් හොඳම දේ තමයි අපි සාමාන්‍යයෙන් කරන දේ ෆෝම් එකේ නැති ටීම් එකක් ෆෝම් එකට ගේනවා. ෆෝම් එකේ නැති බැට්ස්මන්ලා ෆෝම් එකට ගේනවා. ෆෝම් එකේ නැති බෝලර්ස්ලා ෆෝම් එකට ගේනවා. හරිද? බොටාගේ චේන්ජ්ලා ඒක වෙනස් වෙලා මල්ලි එදත් ලයිව් එකේ වෙනස් වෙලා තිබ්බා YouTube එකේ. හරිද? ඉතින් කොහොම හරි මේ දේ වෙන්න දෙන්න නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. වෙන්න මේක වෙන්න තියන්න හොඳ නෑ. මොකද අපි ඉංගලන්ඩ් මැච් එක අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්න ඕනේ. මේ වැටිලා ඉන්න ටීම් එක තවත් වට්ටලා පාගලා අපි නැගිටින්න ඕනේ. නැතුව මේ වැටිලා ඉන්න ටීම් එකට අත දීලා උඩට ගන්න එක නෙමෙයි කරන්න ඕනේ. මේ වැටිලා ඉන්න ටීම් එක පාගලා කුඩු පට්ටම් කරලා අපි ඔළුව උස්සන්නයි ඕන වෙන්නේ. මොකද මේ එහෙම කරන්න පුළුවන් වාතාවරණයක් තියෙනවා. මොකද මේ වෙනකොට ඉංගලන්ඩ් ටීම් එක ලොකු එයාලගේ ෆෝකස් එක ගැලවිලා තියෙන. ඉතින් ඒ නිසා මේ අපිට පුළුවන් මේක කන පිට ගසන්න. හැබැයි මේ මෙහෙම දෙයක් තියෙනවා. හරිද? අපි කලින් ඊයේ තරගය ගැන අපි ගොඩක් දේවල් කතා කරා. හරිද? ඉතින් ඊයේ තරගයේදී ඔයාලා දකින්න ඇති අපි එක්ස්ට්‍රාස් ෆීල්ඩින් මිස්ටේක්ස් ඒ වගේ ගොඩ දේවල් තිබ්බා. ඉතින් මේ දේවල් එක්ක අපි ඉංගලන්ඩ් එක්ක මේ දේවල් කරොත් අපිට නම් ගැලවීමක් හම්බෙන්නේ නැහැ ඉංගලන්ඩ් වලින්. ඉතින් අපිට ගැලවීමක් හම්බෙන්නේ නැහැ ඉංගලන්ඩ් වලින්. ඒ නිසා මේ වැරදි අපි ඉංගලන්ඩ් වලට කරොත් ලේසි වෙන්නේ නැහැ. මොකද මැච් එක තියෙන්නේ මුම්බයි වල නේද? මුම්බයි වල නේද මැච් එක තියෙන්නේ? මට මතක හිටින මුම්බයි වල තියෙන්නේ. ඉතින් මේ ලකුණු හොඳටම තියෙන පිච් එකක් තමයි. ඒ නිසා අපිට ගැලවීමක් නැහැ. ඒ නිසා හොඳටම පුළුවන් තරම් වැරදි අඩුවෙන් කරලා අපි උඩට එන්න බලන්න ඕනේ අනිවාර්යයෙන්ම. අපිට මේ පැත්තෙන් ඉරාන් thank you බං ජෝරූට්යි මාක් පුඩුයි ප්‍රියාස්ටෝයි ෆෝම් කරනවා අපි බලපංකෝ නැද්ද කියලා. බැංගලෝර වල sorry මුම්බයි වල නෙමෙයි බං බැංගලෝර වල තියෙන්නේ. ඔය හිරාන් කිව්ව කතාව නම් පැහැදිලි බයක් තියෙනවා මට. බැංගලෝර වල sorry මුම්බයි වල තියෙන ඉන්දියා එක්ක මැච් එක නේ. හරි බැංගලෝර වල තියෙන බැංගලෝර හරි. ඉතින් මොකද්ද මතක් කරන්න ඕනේ මේ ඔය කිව්වත් වගේ ඔය කට්ටිය ෆෝම් කරන්න හොඳ නැහැ. මේ කට්ටිය ෆෝම් කරොත් නම් ඇත්තට අපිට ගැලවීමක් නැති වෙනවා. මොකද ඉංග්ලන්ඩ්ලා එන්නේ මේ පරාජය වියරු වැටලා ඉන්නේ කොහොම හරි ජයග්‍රහණය කරන්න එන්නේ. තාම යාලා දැන් තරඟ තුනක් පරාද වෙලා එක තරඟයක් ජයග්‍රහණය කරලා තියෙන. ඉතින් ඊයේ ඉංග්ලන්ඩ්ලාගේ පරාද වීමත් එක්ක අපේ රෑන්ක් පොසිෂන් එකේ වර්ල්ඩ් කප් එකේ අපි 8 වෙනි තැනට ආවා. ඒකත් මතක් කරන්න ඕනේ. ඉතින් අද තියෙන තරගය ගැන පොඩ්ඩක් කියන්න ඕන. අද තියෙන තරගය බොයිස් මම හිතනවා මේ টপ 4 එකේ කැරකෙන
ටීම්ස් වල හොඳ සටනක් අද බලා ගන්න පුළුවන් මේ 1 2 3 4 කවුද යන්නේ කවුද මේ පාර වර්ල්ඩ් කප් එකේ සුපිරි වෙයි කියන්නේ මේ ශක්තිමත්ම කණ්ඩායම කියලා තෝරන නිකන් තරගය වගේ අද යන්නේ සමහර කට්ටිය කියන නිල නොලත් අවසන් මහා සටන කියලාත් කියනවා මේකට. ඉතින් බලමු කොහොම වේද කියලා. ඉතින් නිව්සීලන්ත ඉන්දියා මැච් එක හොඳ මැච් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේකට තව දෙයක් තියෙනවා. අපි මේ තරගයේ තියෙන්නේ බොයිස් ධර්මශාලාවල තියෙන. ඉතින් මම මේ වර්ල්ඩ් කප් එකේ බලපු මැච් එක දැක්කහම මට හිතුච්ච දෙයක් තමයි ධර්මශාලා කියන්නේ අපිට මේ කියන්නේ මේ වර්ල්ඩ් කප් එකේ තියෙන බෝලින් ෆ්‍රෙන්ඩලිම ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ ඒ බෝලර්ස්ලාට වැඩිම සහයෝගයක් දක්වන ග්‍රවුන්ඩ් එක තමයි ධර්මශාලා කියන්නේ මට හිතන විදිහට. මොකද මේ පොඩින්න අපි පැත් ගත්තොත් දඟ පන්දු යවන්නන්ටත් ඒත් එක්කම වේග පන්දු යවන්නන්ටත් දෙගොල්ලොටම මේකේ සහයෝගයක් තියෙනවා. ඉතින් මං හිතනවා මේක මේ ග්‍රවුන්ඩ් එක මේ ගොඩක්ම බෝලින් ෆ්‍රෙන්ඩ්ලි ග්‍රවුන්ඩ් එකක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති සවුත් අප්‍රිකා නෙදර්ලන්ඩ් මැච් එකෙත් ස්කොට් එඩ්වර්ඩ් ගෙනාපු සෑම පන්දු යවන්නෙක්ට වගේ දෙවෙනියට පන්දු යවද්දි සහයෝගයක් දැක්වුවා ග්‍රවුන්ඩ් එකේ. ඉතින් හිතා ගන්න බැරි සමහරලාට පොඩි බවුන්ස් එකක් තියෙනවා. බෝලේ කැපෙන්න බලනවා. ඉතින් මං හිතනවා මේක තමයි වර්ල්ඩ් කප් එකේ තියෙන බෝලර්ස්ලාට තියෙන වැඩිම සහයෝගයක් තියෙන ග්‍රවුන්ඩ් එක. ඉතින් බලමු මොනවා වේද කියලා. ඉතින් කාසිය වාසිය ජයග්‍රහණය කරන කණ්ඩායම මං හිතනවා මුලින්ම පන්දුවට පහර දුන්නොත් හොඳයි. පන්දුවට පහර දීලා ටිකක් ලොකු ලකුණු සංඛ්‍යාව ලකුණු 300න් උඩ යනවා. මේමයි සාමාන්‍ය කණ්ඩායමක් එක්කම ඉන්දියා කණ්ඩායමත් එක්ක ගහනින්ද 300ක් කියන්නේ සාමාන්‍ය ලකුණු ගණක් වෙන්න පුළුවන්. හැබැයි ලකුණු 300කින් උඩ තියෙනවා කියන්නේ දෙවෙනියට පන්දු යවද්දි ගේමක් ගහ ගන්න පුළුවන්. හැබැයි මතක් කරන්න ඕනේ මේ ධර්මශාලාවල දෙවෙනියට පන්දු යවද්දි මුල් පන්දු වාර 20 බොහෝ දුරට වාර අභියෝගයක් වෙනවා. අභියෝගයක් වෙනවා. හැබැයි මුල් පන්දු වාර 20න් පස්සේ පින්න ඇද වැටුනොත් පින්නේ බලපෑම ආවොත් ලේසි වෙන්නේ නැහැ පන්දු යවන්න. හැබැයි මුල් පන්දු වාර 20 තුර හොඳම කඩලු කීපයක් දවා ගන්න පුළුවන් වුණොත් චේස් කරන කණ්ඩායමට ලේසි වෙන්නේ නැහැ මේක චේස් කරන්න. ඉතින් අපි බලමු මොන වගේ ගේමක් තියෙද කියලා. ඉතින් හොඳම සටනක් අද බලා ගන්න පුළුවන්. අද තරගයේ දෙකට තියෙන්නේ. ඉතින් පරණ වෙලාවටම තමයි මම ෆස්ට් ටයිම් වර්ල්ඩ් කප් මැච් එකක් ධර්මශාලාවල ගහන්නේ ගේම් එකෙත් දිල්ෂන් මවසංක මෝස්ට් විකට් එකේ ඉන්න උඩට ඇවිල්ලා. ඉතින් බලමු ඉංග්ලන්ඩ් මැච් එකේදී දෙයක් කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් අපිට ඉංග්ලන්ඩ් මැච් එකට තව දවස් කීපයක්ම තියෙනවා. හරිද? ඒ නිසා අපේ තිබ්බ අඩුපාඩු ටික හදාගෙන උඩට එන්න ඕනේ. ඉතින් එන්න අවශ්‍යයි අනිවාර්යයෙන්ම. මේකද මේ අඩුපාඩු මේ ෆීල්ඩින් වලින් තිබ්බ අඩුපාඩු මේ මැච් එකේ කරොත් අපිට විසුමක් වෙන්නේ නැහැ. ඉතින් මතක් කරන්න ඕනේ මේ අපේ දුෂාන් හේමන්ත බලමු ඒ තරගයට සෙල්ලම් කරයිද නැති කියලා ෂුවර් නැහැ. මොකද ඒ එන කණ්ඩායමේ හැටියට තමයි ප්ලේයින් 11 එක හදන්නේ. ඉතින් දුෂාන් හේමන්තගේ මම දැකපු දෙයක් තමයි තාමත් දුෂාන් හේමන්තකින් ඇටැකින් පන්දු යැවීමක්. ඒ කියන්නේ ටිකක් ප්‍රෙෂර් කරලා පන්දු යැවීමක් මම තාම දැක්කේ නැහැ. අත්දැකීම් අධිකමද කොහොමද දන්නේ නැහැ. ඉතින් ලෙග් ස්පිනර් කෙනෙක් විදියට මම ඌට වැඩි ටිකක් බලාපොරොත්තු වෙනවා දුෂාන් හේමන්තගේ. මොකද දුෂාන් හේමන්තගේ සමහරක් විට කඩුළු ගිහිල්ලා තියෙන වෙලාවක දුෂාන් හේමන්තව පන්දු යවන්න කැඳවුවාම ලූස් බෝල් වැටෙනවා. මම දැක්කා මේ ලූස් බෝල් වලට අනිවාර්යෙන්ම ප්‍රතිවාදී කණ්ඩායම 6-4ව ගහන්න try කරයි. මොකද ෂෝට් බවුන්ඩරිස් තියෙන ග්‍රවුන්ඩ් වල බේරිලා ඉන්න නම් අමාරුයි. චුට්ටක් මිස් වුණොත් අනිවාර්යෙන්ම ලොකු පාරකට යන්න බලනවා. ඒ නිසා මේ දුෂාන් හේමන්ත පොඩ්ඩක් තව ටිකක් බෝලින් පැත්ත ගැන අවධානය යොමු කරන්න වෙනවා ඊළඟ තරගයට සෙල්ලම් කරනවා නම්. ඉතින් සැට්නර් බුම්රා විකට් වැටුනොත් බබා යටට යනවා කියලා. තරුෂෝ මේකයි ඉන්දියා මැච් එකක් තියෙන දවසට නිව්සීලන්ත මැච් එකක් තියෙන දවසට අපේ කවුද මේ දිල්ෂන් මවුසංක උඩින් ඉදී කියලා විශ්වාස කරන්න බෑ. මොකද එයාලා කඩළු ගද්දි එයාලා උඩට යනවා. ආයෙ අපේ මැච් එකේ තියෙන දවසට අපි උඩට යනවා. හරිද? ඉතින් ඕක වෙනස් වෙන්න තියෙන ඉඩ කඩ වැඩි එක තරගයකදී එක ක්‍රීඩකෙට ඔය කියන්නේ බුම්රාට හෝ සැට්නට හෝ දිල්ෂන් මවුසංකට ලොකු කඩළු කියන්නේ කඩළු 5 එකක් වගේ කඩළු 5 සීමාව පාස් කරන්න පුළුවන් වුණොත් අන්න ඒ කෙනා ඒ දවසේදී ලොකු ගැප් එකක් තියලා උඩට යනවා. ඒ ගැප් එක අල්ලන්න ඊළඟ තරගෙදී අනිත් ක්‍රීඩකයකට බැරි වුණොත් ආයි තරගයක් යනකොට අර උඩින් ඉන්න ටික ටික උඩට යනවා. අර ගැප් එක අල්ලන්න පුළුවන් ක්‍රීඩකයා ටික ටික පාතට යනවා. ඉතින් අපි බලමු මේ වෙනස වෙන්නේ කාටද කියලා බලමු. ඉතින් මං හිතනවා දිල්ෂන් මවුසංකට ගේමක් දෙන්න පුළුවන් වෙයි. කඩළු දාවා ගන්න පුළුවන් වෙයි. එහෙම වුණොත් දිල්ෂන් මවුසංකට ගැප් එකක් තියලා උඩට යන්න පුළුවන්. ඉතින් දැන් මැච් එකක් යනවා වුමන්ස් බිග් බෑෂ් ලීග් චමරේ ඉන්නවා සිඩ්නි තන්ඩර්ස් වල අම්මට එළගිරි. ඊයේ පිච් එකේ ටර්න් වෙන ගතියක් තිබ්බ නේද? මෙහෙමයි ඊයේ පිච් එකේ මං දාන හැමතැනම ටර්න් වෙන ගතියක් තිබ්බේ. පිච් එකේ සමහර ඒ
තැන් තිබ්බා. ඒ තැන් වල බෝලේ පතිත වුණාම පන්දුව මොන පැත්තට දෝලණය වේද කියලා හිතා ගන්න අමාරුයි. හරිද? ඔයාලා දකින්න ඇති ස්කොට් එඩ්වර්ඩ්ගේ විකට් එක මහේෂ් දීක්ෂිත ගන්න මාර්දින බෝලේ කැපුණා. ඒත් එක්කම ආරෙන්දත් පන්දු යවද්දී එයාලා පුළුවන් තරම් try කරා ඒ ඒරියස් වල පන්දු යවන්න. එතකොට බෝලේ දෙපැත්තටම කැපෙනවා. මාර ටර්න් එකක් තිබ්බා. චරිත් අසලංකේ මන්ත අසරණලා හිටියේ එතන. හරිද? ඉතින් ඊයේ පොඩි මේ වේග පන්දු යවන්නටත් බවුන්ස් එකක් තිබ්බා. එයාලා හිතන්නේ නැති බවුන්ස් එකක්. චාමිකගේ ගතින් එහෙම වයිට් යනවා. ඔයාලා දකින්න ඇති. චාමිකටවත් හිතා ගන්න බැරි බවුන්ස් එකක් තිබ්බා. ඉතින් මේ බවුන්ස් එකෙන් හරි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වුණාද කියන එකයි ප්‍රශ්නේ අපේ කණ්ඩායමට. ඉතින් හරි. අපි ගේම් ප්ලේ එක පැත්තට යන් දනාට හදුන බෝලේ දැක්කද? අම්බූ මං හිතුවේ ඇඟිල්ලක් ඉවරයි දනා කියලා බා. සුපිරි බෝලයක් වටනවා දනාට. හරි අපි ගේම් ප්ලේ එක පැත්තටත් යන් බොයිස්. ගේම් ප්ලේ එක පැත්තට ගිහිල්ලා ඊටු ටික කතා කරමු. අපි සෙල්ලම් කරන්නේ මේ වන් ඩේ මැච් එකක් නෙමෙයි. අපි T20 සෙල්ලම් කරන්න අපිට වෙලා මදි බා. අඩේ චාමිකගේ ෆීල්ඩින් කොහොමද? චාමිකගේ ෆීල්ඩින් ගැන නම් ගොඩ දෙනෙක් කතා බහට ලක් වුණා. ඇත්ත අපි T20 මැච් එකක් ගහන්න මට අමුතු වුණා මේ. හරි ඒ සෙට් එක හරි අපි ගේම් ප්ලේ එක පැත්තට යමු. අපිට වෙලා මදි බං ගහන්න ඒකයි. හරි එළගිරි ඒ සෙට් එක හරි. හරි අපි යන් ගේම් ප්ලේ එක පැත්තට. නැත්නම් අපිට කාලේ මදි වෙනවා බා. අද පොඩ්ඩක් සනීප නෑ බා. ඒ නිසා පොඩ්ඩක් කතා අඩුවෙන් තියලා තියෙන්නේ. මේ රාජ්‍ය මසංග ඇත්තටම හොඳට කරා. සිරාවට අපේ අනිත් පැත්තෙන් අපේ පන්දු යැවීමේ ගිය තරඟ වල දේවල් මේ දේවල් බැලුවාම රාජ්‍ය මසංග කරපු දේ ඇත්තට වගේ කරන්න ඕනේ. හොඳටම කරා. ඉතින් පොඩි තැන් වලින් අපිට තරඟේ මිස් වුණා. ඉතින් 91කට කඩුළු 6ක් ගිහිල්ලා තියෙන වෙලාවේ අඩු ග්‍රවුන්ඩ් එක බලපංකෝ. 91කට කඩුළු 6ක් ගිහිල්ලා තියෙන වෙලාවේ අපිට තව චුට්ටක් විතර ඇටැක් කරන්න තිබුණා කියලා හිතනවා මට මේ අපේ මේ ප්‍රධාන පන්දු යවන්න ගෙනල්ලා. මම ශ්‍රී ලංකාවේ නිව්සීලන්ත පැත්තෙන් බා. නෑ අද නිව්සීලන්ත ජර්සි එක හරි මල්ලි. මහියට මොකද කියලා බලමු මචං. මහියට මොකද කියලා බලමු. මහියගේ තත්ත්වය අපිට හවස් වෙනකොට වගේ දැනගන්න පුළුවන් වෙයි. මහිෂ්ව පරීක්ෂණයකට යොමු කරලා තියෙන්නේ බා. You join us for this match between India and New Zealand. ඊයේ චරියා දුන්න සපෝට් එක සුපිරි. චරියා අපරාධේ පොඩ්ඩක් හදිස්සි වුණා වෝ. චරියට පොඩ්ඩක් ඉඳලා ගහන්න තිබ්බ ඒ ඕරේ අපරාධේ අල්ලගෙන ගහන්න තිබ්බ අවස්ථාව තමයි මිස් කරගත්තේ. මෙහෙමයි මචං. හරිද? අපරාධ කී ඉඳලා හරියන්නේ නැහැ. මොකද මේ වගේ අවස්ථා මේ මිස් කරගන්න හොඳ නැහැ. චරිත අසලම් පොඩ්ඩක් පුළුවන් තරම් try කරන්න ඕනේ. මේ වගේ අවස්ථාවල කොහොමද පරිස්සම් වෙලා කොහොමද ඉවසීමෙන් බැට් කරන්න කියලා මොකද මේ ඔය මිස් වෙච්ච අවස්ථාව සමහරකට තරගය පරදින්න හේතුවක් වෙන්නත් තිබුණා. වෙලාවට හරිද? ධනංජය සිල්වා වෙලාවට ඔළුව මොලේ පාවිච්චි කරලා එතන විකට් එකක ඉඳගෙන බැට් කරේ. නිකන් හරි ධනාගේ විකට් එකත් එතන ගියා නම් මාර ප්‍රශ්නයක් වෙන්න තිබ්බ එතන බා. ධර්මශාලා ග්‍රවුන්ඩ් අන්න අපිට ඩොස්ට් එක ආවනේ. අපි මුලින්ම බෝල් කරමු යාළුවට බැට් කරන්න දෙමු. Well, the captain must think there's a little bit of life to squeeze out of this pitch. Personally, I'd have been getting the pads on rather than fielding. The umpire signals that we're ready to go. First ball of the innings about to be bowled. හරි. මේ ලයික් එකක් දෙන්න අමතක කරන්න බොයිස්. ලයික් එකක් දාමු. අපි 20ක් ගහන්නේ. අපි වන් ඩේ මේ අම්මා පටන් ගත්ත ගාම ගහන සීන් එකේ ඉන්නේ. බොයිස් එත් එක මතක් කරනවා අපි තරු ගෝල් එකට පුළුවන් කට්ටිය සපෝට් එකක් දෙමු. තරු ගෝල් එක 18 දාගෙන තව චුට්ටක් යඩු. A new batter always likes England වලට හොඳට කරනවා කියලා මචං අපිට තාම හරියටම කියන්න බෑ බලමු. Great shot. පටන් ගත්ත ගාම දෙන්න දෙන්නේ කියහන්කෝ. The ball well, guided it away off the back foot to the boundary rope. මේ ඉංග්ලන්ඩ්ලා මේ කවුද මේ ඉන්දියා තාම ෆස්ට් බැට් කරේ නැද්ද මට මතක නෑනේ. මේ ඇත්තටම ඉන්දියා ඒක හොඳ කාර්යයක්. මේ ඉන්දියාව තාම එක මැච් එකකවත් මුලින්ම බැට් කරේ නැද්ද? ගොඩක් ඔක්කොම චේස් කරපු එකද කරේ. 4 off the last ball and it'll be interesting to see how the bowler බෝල්ටම හතරක් ගහුවාම පට්ට පාඩු ඉතින් පළවෙනි බෝල්ට නෙමෙයි මේ ගහපන්
It's getting to where this is becoming a problem. ඇයි බං අපේ ප්ලේයර්ස් ලට ඉන්ජර් Obviously, වුණාම it isn't දිගින් out, දිගටම but ඒ they appeal ඉන්ජරි එක anyway. එන්නේ විශේෂ වල මොකක් හරි අවුලක්ද නෑ මචං මෙහෙමයි හරිද සමහර ඉන්ජරි තියෙනවා මචං ඒවා කියන්නේ දිගින් දිගට මම කියන්නේ මේ දැන් අපිට රිකා වෙන්න කාලයක් දෙනවා කියමුකෝ ඒ රිකා වෙන්න දෙන කාලේ ඉවරන ගමන් මේ ප්ලේ එක ආයි අපි Onto the front foot ඇතුළට early, ගෙන්නුවම placed it සමහරකට ඒ ඉන්ජරි එක perfectly නැවත into ඇති the වෙන්න gap. පුළුවන් ඉඩ වැඩි Timed බං it nicely for 4 more. දැන් මහියට වෙලා තියෙනෙත් ඒක බං හරියටම රිකා පීරියඩ් එක ඉවර වෙනවත් එක්කම තමයි මහිෂ්ව ගෙන්නුවේ බං මහිෂ්ව ගෙන්නන්න වුණා බං ඒ ජොලාට නැගිටින්න දෙන්න හොඳ නැනුවේ ජොලා නැගිටලා ඉවරයි බං ඔවුනේ ඔක්කොම වගේ චේස් කරේනේ එහෙම සීන් නැත් තියෙන්නේ That last ball isn't something you'd want to see a repeat of. You don't want to be giving easy runs ඒ බලපන් away. වන් රේන් බෝල්ට නිකන් බල්ලෙක්ට ඒ රේන් බෝල්ට Good piece of fielding ඊයා to ඒක stop ලකුණු some වැඩි runs. බං සිරාටම 60 44ත් තිබේ ඒකයි ඒ පාර ගැහුවේ චරිත් මේකයි මචං හරිද අපරාධේ මේ සමහර විට අරුගේ ලාස්ට් ඕවර් කියලා දැනගෙන ඉන්නද පිස්සුද කවුද මෙයා මේ සදීර කියනවා මචං මූගේ ලාස්ට් ඕවර් කියන්නේ ඉඳලා ගහමු අපි ඊළඟ එකේ ගහමු කියලා සදීර කියනවත් එක්ක බං එහෙම කියද්දිත් තමයි අනික ඉස්සල්ලා කලින් ඕවරේ ওই විදිහටම පාරක් ආරෙන්දට්ට ගහන්න කියලා චරිත් බේරුණා ඒ බේරිලා තියෙද්දිත් ඊළඟ අන්තිම ඕවරේ ගහන්න ගත්තනේ අඩෝ ඔච්චර උන්ගේ හොඳටම බෝල පන්දු යවපු මේ කියන්නේ පන්දු යවන්න වෙන තව කොච්චර පන්දු යවන්න හිටියද ඒ ඕරේ ඉඳලා චරිත්ට ගැව්වනම් 50ක් ගහලා සමහරකට ඊට කලින් මැච් එකක් ඉවර කළා බං. ඉතර චරිත් අනිකර හදිස්සි වුණ සීන් එකක් උනේ බං. Great shot through the gap. මේ මුං Perfect ගහන්න යන timing. සීන් එකක් තියෙන්නේ Fine placement and enough timing Easy to there. get that Ishan ball high. always the boundary. A brilliant Ishan දෙක over සැට් for the එක නේද batting දෙන්නම side. එක එක Not so සම for the නේද? bowlers. The right armour is coming into the attack from the south end. බොයිස් අපිට ලයික් එකක් දාන්න අමතක කරනවා කට්ටිය ලයික් එකක් දාමු හැමෝම. There'll be runs here. අර මොකද වෙන්නේ කියලා මේ අඩෝ මොස් මුං මේ ඇටැක් කරන්න යන සීන් එකක් තියෙන්නේ. අපේ ඔන්න නාඩු මල්ලි ඇවිල්ලා තියෙන මොකද වෙන්නේ කල්හර මල්ලි අපිට මේ මෙන්න අපේ Nice shot. YouTube Runs එකේ possible. මම උන FB පැත්තේ ඇවිල්ලා තියෙන්නේ YouTube එකේ කමෙන්ට් එකක් A little දානවත flick කරනවා of the මල්ලි wrist to get it අපේ round the corner for අලුත්ම an easy run. අපේ thumbnail හදන අපේ කොල්ලා ඉතින් පට්ට සපෝට් එකක් දෙනවා අනිවාර්යෙන්ම ෆලෝ කරන්න මේ යාගේ Facebook account එකේ තියෙන ඉතින් ඔයාලට උනාට වැඩක් කරගන්න ඕන අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න ඉතින් සුපිරේටම කරනවා අපේ thumbnail වැඩේ පට්ටටම කරනවා අලුත් YouTube එකේ විතරයි thumbnail දාන්න පුළුවන් FB එකේ දාන්න බෑ YouTube එකේ thumbnail එක ඇදුවේ අපේ මල්ලි ඉතින් කල්හර මල්ලි thank you ඉතින් YouTube පැත්තෙත් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න බෑ ඔන්න මම යාගේ කමෙන්ට් එක පින් කරලා තියෙනවා අපි බලමු අපිට අපේ page එකේ cover photo එක අපි බලමු ඉස්සරහට වෙනස් කරන්න try එකක් දෙමු පුළුවන් වුණොත් අපි ඔයාලා දැනුවත් කරන්න මොකද වෙන්නේ කියලා බලමු try එකක් දෙමුකෝ චරිත ඇදිව 6ක් ගාලා 50 ගහන්න ගියාද අපරාධයක් බං ඒක න ෂේ ඒ විකට් එක ඒ ඕරේ පරිස්සම් කරලා හිටියන ඊළඟ ඕරේ ගහන්න තිබ්බා This is ගහන්නත් everything. තිබ්බා Loud shout. ඉංග්ලන්ඩ් ටීම් එක පොඩ්ඩක් කේස් එකක් තියෙනවා තමයි බං ඒෂියන් පිච් වල නම් කේස් එකක් තියෙනවා මේ කේස් එකක් තියෙනවම කියන්නත් බෑ ඉතින් අර එදා මෙහෙම අර ටිකක් අර ටෆ් ටීම් එක තමයි ওই කේස් එක ඇදිලා එන්නේ වැඩිපුර බං Well placed. Should get a single. ක්ලාසන් පට්ටනේද Nearly raced between the යකාව wickets after සුපිරි it was බං clipped away nicely Really, behind square. End of the පට්ටය over. ක්ලාසන් 6 runs ආරම coming from it. පට්ටම ඩයිල් India ලැබ්බා are 20 for none. අලබං වහන ගැහිල්ල පිස්සු ඇදෙනවා බොයිස් අපි ලයික් එකක් දාමු ලයික් නොකරපු කට්ටිය ඒත් එක මතක් කරනවා අපේ තරු ගෝල් එක 18 10 වෙනි තව චුට්ටයි අඩු බලන්න පුළුවන් කට්ටිය ඉන්නවනේ පොඩි සපෝට් එකක් දෙමු තරු ගෝල් එකටත් අපි බෝල් ටිකෙන් තව රෙද්ද දාමු Brilliant diving stop. Big shout. යන්න දෙන්න එපා Time to keep the pressure on now. Great last ball to find the edge. It's just a case of finding the same අල්ලපා spot. අයියෝ Huge දෙන්න edge. බා Loud appeal. අඩෝ මාකුඩි 40 Brilliant ගානක් දුත ගහලා bowling. දිනවනේ And ඒවා got the edge the previous ball. They now know the areas they need to be hitting. අප්පා කැපුණ Oh, that's a වැඩිව great take. Needed a big stretch to save any runs. චමීර ඇතුළට එන්න මචං ඉන්ජරි එකක් මොකක් හරි බලපාන්න වෙනවා චමීරව ඇතුළට ගන්නවා නම් සමහරක් විට චමීරව මේ Big edge. හියෝ Big appeal. සමහර විට චමීරව මේ මතීෂ වෙනුවට ඇතුළට ගෙනපන් බලමු මතීෂ ගැන හරි තීරණයක් මේ දවස් කීපය ඇතුළත ගනි Let's see if they can get the ball up into the slot like before.
So crucial to follow up that last delivery and keep the batter under pressure. Good bit of timing there. Just missed the line. Not the worst delivery, but that was dispatched with interest. Everyone just watched that in awe. You can see how good this pitch can be for batting. You want the player coming forward, but it's a tight margin. Only a touch full and put away. A bit of a change up in the field now. Driven off the front foot. Fantastic cricket shot. Probably expected more there. Thick edge. End of the over, 10 off it. India are 30 for none. තමර ආවත් කවුරු වෙනුවට දාන්න 11 ඇතුළට එහෙම වුණොත් 11 ඇතුළට දානවා නම් මචං 11 ඇතුළට මේ අන්තිම 5 11 ඇතුළට දානවා නම් බොහෝ දුරට ඉතින් දිල්ෂන් මල්සංක කසුන් රාජිත හරි කෙනෙක් එහෙට මෙහෙට වෙන්න වෙනවා. නැත්තම් ෆාස්ට් බෝලර්ස්ලා තුන් දෙනෙක් ගියන්න වෙනවා මේ හේමන්තගේ තන මේ කලේ මම එහෙම වෙයි කියලා හිතන්න අමාරුයි. නිව්සිලන්ත දිනන්න ඕනේ මමත් හිතනවා නිව්සිලන්ත දින්නොත් හොඳයි කියලා මොකද දන්නවද මේ එහෙම කියන්නේ හේතුව ඉන්දියාව පොඩ්ඩක් බස්සන්න ඕනේ පොඩ්ඩක් යාළුවෝ ෆෝම් එකෙන් batter right at the top of their game. Latham, I don't think will be too happy with their bowler at the moment. ලකුණ යනවා වැඩි මල්ලි මාර රේට් එකක් තියලා මුන් ගහන්න බලන්න බා බෝලින් චේන්ජ් එකට හරි. The runs are starting to come now. Really good shot for 6. Boundary off the last ball. What's the come off this delivery, I wonder? Good throw from the deep, on target. ජරාගේ හිල්ලක් ගහ ඉදන්න මෙහෙම ගහලා බා සත්තුන්ට වගේ මං ගහන්නේ තියාගමු Hit that well off the back foot but couldn't beat the field. බෝලේ අල්ල මවුන්ට් ලයින් එකට ගියා ගියහම කරු පා වෙනවා බා ලයික් එකක් දාමු බොයිස් ලයික් එකක් දාන්න අමතක කරනවා ලයික් එකක් දාමු අපේ තරු බෝල් එකට පොඩි සපෝට් එකක් දෙන්න අමතක කරන්න බෑ ඩොට් බෝල් එලගිනේ ඕ 4ට 40යි බා 43යි බා seem to get the ball away. That's the third dot. Really playing all their shots. 24යි ගහලා දෙන්න සෙට් එකට අපි විපෙත්තෙන් සැට්නර් එකක් දින බලමු Santner, the left arm is coming on to bowl from the north end. විලියම්සන් සවුත් යද්දත් නෑ මචං විලියම්සන්ගේ ඇඟිල්ල කේස් එක තාම හොඳ නෑ මම හිතන්නේ නෑ ඉක්මනට හොඳ වෙන සීන් එකක් තියෙයි කියලා ඉතින් මැච් සේරම ගහුවොත් ලංකාවට ෆයිනල් යන්න පුළුවන් ෆයිනල් මේ මචං සුපර් 4 යන්න ඉතින් බලමු අනිත් ටීම්ස් ටික යන්නේ නේ කියන්නේ දිනන පරිදි විදිහ අනුව තමයි ඒක තීරණය කරන්නේ Nicked it. Strong appeal. A wonderful delivery to get the edge. Yeah, why not ball the Got guy? to keep hammering away at that spot time and again. Struck it nicely. Could go to the boundary. Oh, Sharma real You can't form fault the begin bowling. there. Sometimes your opponent is just too good. net run rate එක හදන්න Wonderful තිබ්බ ඒක තමයි frontal බස් shot, and there was absolutely no point in chasing that. ගානට කඩලා ගන්න තිබ්බ. අපේ අතින් ගොඩක්ම වෙන දේවල් තමයි ඔය මේ ගානට තියන්න තිබ්බේ මෙන්න මෙච්චරක් වුණා. ඔහොම කියන්න වෙන අවස්ථා වැඩි බා. අච්චරක් ගහන්න පුළුවන්කම එච්චරයි ගැහුවේ. අච්චරක් අරන් යන්න තිබ්බ එක මෙච්චරයි වුණේ. බං අඩුවට තියන්න තිබ්බ එක දැන් කීයක් ගැහුවද? අර බලපන්කො වෙච්ච දේ. Just threw the shot too early. ඉලියන්සන් ඉන්දියාට આવොත් ඉන්ජර්ඩ් කියලා දිනවා බා. සවුත් ආෆ්‍රිකාවල net run rate එක ඇති මචං දඩ ගානකින් ඇති ඈ. Couldn't get it through the field. Maybe they didn't pick it up. Very late on the shot. ඒකනේ බං සිරා ඒක End of the over. ඉතිරි Four runs කියෝ coming 150ක් from it. ගහන්න India යද are 47 for none. 150යි ගහන්න යද ට්‍රෙන්ඩ් බෝල්ට අද විකට් 4ක් ගන්නවා ට්‍රෙන්ඩ් බෝල් වි පොඩි කේස් එකක් තියෙනවා නේ ට්‍රෙන්ඩ් බෝල් පොඩ ඉන්දියාවට හොඳට කරන සීන් එකක් තියෙනවා අර මේ මැට් ට්‍රෙන්ඩ් තියු මේ පැත්තෙන් ගහලා දෙන්නේ We've seen ස්පින් good එකම තමයි control and ගේන්නේ spin ස්පින් එකට from පොඩ්ඩක් this ෂේප් bowler. බා Looking forward to seeing what they can do here. ඕස් පාට 47යි ලාස්ට් ඔය කියන්නේ ඔන්න නියමයි Confident appeal. No. Could it be?
ස්පින් එකට පොඩ්ඩක් කරවන කේස් එකක් යන්නේ. Super piece of timing. චුබ්බන් ගිල්ල කෙල්ලවත් ඇවිල්ලාද මම බලන්න වෙච්චර ගහන්නේ. Great work from these two, really strong batting. They've looked really comfortable. 50 comes up between these two. They're starting to form a really strong partnership. ඊට පස්සේ ආයි ගහනවා බං අම්මෝ. Nicely played. That's incredible. Just the power on that shot. That's the sort of thing you want to see in the crowd when you come to the cricket. It can be very disheartening seeing good deliveries smacked around. Sometimes you just got to accept it and move on. අඩු පට්ට රේට් එකක් තියාගෙන යනවා. They'll get at least one. It's easy runs there at this level when you stray a little down the leg side. Tucked it nicely off the pads for more runs. ඔයාලා වීරයාවා එල කිරිනේ. අල්ල බං. බැට් එක ඇදුරා. බැට් එක. Certainly looks close. Maybe a bit of bat. ලයික් එකක් දාන්න මචං ඒත් එක්ක මතක් කරනවා පුළුවන් කට්ටිය තරු ගෝල් එකට පොඩි සපෝට් එකක් දෙමු. තව පොඩ්ඩයි තියෙන්නේ අපිට 18 10 වෙන්න. බැට් එක ඇදුරා බං ඒක වැඩක් නෑ බලලා. पावर प्ले गियर है ने पावर प्ले गियर अब बोलो कुछ यार पावर प्ले गियर आई then field එක වෙනස් කරනවා fielding fielding change එකක් කරනවා කොල්ලනේ බලමු මොකද වෙන්නේ කියලා. The captain making some adjustments to the field here. දැන් තා විකට් එක යන්නේ ඈ දැන් තා විකට් එක යන්නේ. Finds the fielder with that shot. සූපිරි. අප්පු අච්චර හිර කළ මිස් ෆීල්ඩ් ඇද්දි අර බලපන් ඕවර් එකක් දාලා ඇයි බම් මේව කරන්නේ 61 එකක් ගහලා තියෙන ඕසයිඩ් ඕවරේට 10 ගන්න රේට් එක යනවා. Edged. Huge shout. The bowler seems very confident with that one. උසල්මෙන්ඩි සින්සර් ඩෙබියු එක කරේ අද වගේ දවසක අම්මා. And a brilliant take by the keeper. කොහොමද ගැම්ම? ඒම ලේසියෙන් මේ ඒම මේ රෝහිත් ශර්මා මේ ඒම නගලා ඉන්න දෙන්නේ නැහැ එහෙම නේ බා. YouTube එකේ ආදරේ වං thank you ෂෙයා පාරක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න කොල්ලෝ ටික. Should definitely be on the new batter who strides to the middle. අන්න මං කිය ස්පින් එකට තමයි වැඩේ ගොඩ දාගන්න පුළුවන් බා. Terrific touch. Cracks it away behind square for 4. Really just seemed to have put that one into the slot with the first ball to the new batter. All the same, it's a glorious shot for your first ball. A little short on that occasion. Needs to adjust the length slightly to be just a little fuller. Too short on this pitch. And as we've seen already, makes it very easy to score. අපිට ඕපනින් එකකින් එකේ 6 පාරවල් එහෙම එන්නේ නැහැ. අපිට ලකුණු මදි වෙන ප්‍රධාන හේතුවක් ඒක අනිත් මෙහෙමයි මචං. ඒක ඇත්ත අනිත් ටීම් එක බලද්දී අපේ ටීම් එකේ ඕපනින් එක වෙනස්. හැබැයි ගොඩක් වෙලාට මචං ඒ ආවෙන තුනත් පැතුමා මැද මුල හිර වුණත් අග ටික අල්ලලා දෙනවා මචං. අගින් අල්ලලා ඒ හිර වෙච්ච එක ටික ඇදලා දෙනවා. 4 පාරවල් වලින් ඇදලා දෙනවා. මුල ලකුණු වෙනවා බං. ඒ ලකුණු වල ලොකු කේස් එකක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ බං අපේ මැදින් කොහෙන් හරි අපේ විකට් දෙකක් විතර ළඟ වැටුණාට පස්සේ හිර වෙනවා. ඒකයි වෙන්නේ. මේකයි බං හැමෝම යන විදිහට අපිට යන්න අමාරුයි. අපේ ටීම් එකේ තියෙන ස්ට්‍රෙන්ත් එක අපි දැනගන්න ඕනේ. ඒ විදිහට තමයි අපි යන්න ඕනේ බං. දැන් ඉන්න අපිට කුසල් ජනිත් නින්ද මුල 4 6 ඒවා ගහන්න බෑ කියන්නත් බෑ. කුසල් ජනිත් හොඳ ෆෝම් එක නැති එකයි කේස් එක. KJP ඉන්නේ තාම අඩමාන ඉන්නේ බං. ඔකට ගහන්න දෙන්න බං පොලියට කියලා දාලා දෙනවා. අල්ලන්න ඕනේ. Well taken. Had a lot of work to do and held on to a great catch. දඟලපු ඉවරයි බන්ද. දඟලපු ඉවරයි බා. වීරය 100ක් දාන අම්පැත් කැමති බං කියලා හිතනවා. වීරයටත් දඟලන්න දෙන්නේ නැහැ. දඟලපු ඉවරයි. Brilliant innings. Really was heading towards something special. අයියර් ආවේ. Good wicket to take at this කෝලි stage. ගහන්න. Collects that one, simple as you like, inside the ring. ඒ දඟලපු දැන් ඉවරයි මචං. ඒ හැමදේම දැන් ඉවරයි.
Great shot through the gap. Had all the time in the world to get in position to play that ball. Timed it nicely for 4 runs. They shouldn't get too discouraged with that last ball. The first step as a bowler is to get the batter playing, which they've managed. If they can find the right spot, the reward will eventually come. Spin එකට වැඩි support එකක් තියෙනවා මේකේ. nearby dot ball. Misses out there on the short and wide one. දැන් rate එක අඩු වෙනවා. Kept it nice and tight. Set now අපි තියමු set now අපිට අන්තිමට ඕනේ අපි Phillips ගෙන් දාමු. Phillips, the right armour, is coming into the attack from the north end. A real beauty, just times it so well. Nothing wrong with that shot. Getting their iron straight away. That's raced for 4. Like කරමු boys අපිට ගොඩ වෙලාකින් තරු ගැම්මක් ඇල්ලුවේ නෑ කවුරුත් තරු සද්දයක් ආවේ නෑ බලමු. ඉවරයි කියවට තාම ඉවරම නැති සීන් එකකුත් තියෙනවා. අයියා මේ කට්ටිය 50ක් ගාලා විකට් විසික් කරන ඉන්දියාවේ ඒක ඇත්ත බං ඒක හදා ගන්න ඕනේ බං 50ක් ගහලා එයාගේ කාර්යභාරය ඉවර නෑ දැන් අපිට බය වෙන්න ඕනේ පැතුම් නිසා 50ක් ගහුවා අවුට් කියලා අනිවාර්යෙන් දන්නවා ප්‍රතිවාදී කණ්ඩායමුත් දන්නවා පැතුම් 50ක් ගහුවා කියලා ඊළඟට කොහොමවත් අවුට් වෙනවා කියලා නියමයි Just threw the shot too early. Wait on. Dot ball ba. It was a nice looking shot. Ball went in the slot. Just couldn't find the gap. ඉරවේ ලයින් නෑ නියමයි බා. Yep. බලකුණයි. Got forward and was able to drive the ball. End of the over. 6 India 77 for 2. Not a great delivery. Got it full and lucky not to be hit to the boundary. අද තිබුණ අවශ්‍ය ලංකාවේ කියලා අතර අපි ප්‍රාර්ථනා කරමු මහිෂ්ට ආබාධ වෙන්න එපා කියලා අනිවාර්යෙන් මහිෂ් ඉන්න ඕනේ බා. Oh my, that's just flown off the middle. Well, that was just textbook. Finds the space and power to lift that ball over the top. Hi, good morning, and it just keeps going. I'd like to see them aim to the top of off now. The bowler, you've got to make them play on your terms. Middle that one, great timing. Lovely shot, gets on the drive, just powers that over the boundary. Wonderful timing. Just need to keep it simple. Line and length, around about off stump, and that'll force the mistake. Drives and misses everything. That's wild. Nothing elegant about that shot. Just not timing it at all. That's poor play. Wait there. Can't get that outside the ring field. Yep. Nice shot. Just missed the line, not the worst delivery, but that was dispatched with interest. Everyone just watched that in awe. Over. India are 95 for 2. M5 දැන් පිටිපස්සේ ලයිට් පත් වෙන්නේ නැහැ නේද? ඒක මීටර උනානේ. ලයිට් පත්තු කරන්න කොහොමද බන් දැන්? PC එක කට්ට කළුවරයි. යක්ෂයෙක් වගේ හිටපු PC එක දැන් නිකන් කට්ට කළුවරේ කිසිම එළියක් නැතුව ඔයාලා මගේ PC තියෙන ඉතින් කියන්නේ එහෙම නෙමෙයි. PC එක බං මේ ලයිට් එකක්වත් PC එකේ දාලා නැහැ අඩෝ. PC එකේ වයර් එකේ ඉඳන් මේ ලයිට් තියෙනවා මගේ මේ ඔක්කොම මේ දාලා තියෙන්නේ සුපිරේටම. ඒකක්වත් ඔක්කොම ඔෆ් කරලා තියෙනවා. කරන්ට් බිලත් එක්ක බෑ මං කීබෝඩ් මැට් එකේ ලයිට් ඔක්කොම ඔෆ් කරලා තියෙන කීබෝඩ් එකේ තියෙන මැට් එක තියෙන්නේ මවුස් පෑඩ් එක ගන්න ඒකෙත් ලයිට් තියෙනවා. ඒවත් ඔෆ් කරලා තියෙන්නේ මවුස් එකේ කීබෝඩ් එකේ පත් වෙන ලයිට් ටික විතරයි බා. PC එක හැම ලයිට් එකම ඔෆ් කරලා different the last ball. The captain shouldn't mind that. මේ කරන්ට් මේ ලයිට් බිල් එක අමාරුයි බා. Chasaya run එක දාලා දෙනවා කෝලිට ගහන්න දෙන්න අරන් දෙන්න බා. There'll be 1 run here for them. Got forward well and was able to drive the ball. A lovely shot. කෝලිව කඩා ගන්න වෙනවා කොහොම හරි. Waiting. නියමයි.
මේක ලැප් එක ගන්න බල ලැප් එක ස්පෙක්ස් දැනගන්න වෙනවා බා ඉස්සර පිටිපස්සෙන් කොච්චර ලයිට් ඩිසයින් තිබ්බද මේ පිටිපස්සේ පේනවනේ රතුයි කළුයි මේ කොටු තියෙන ඒක වටේට ලයිට් යනවා බා ඒව ඔක්කොම ඕෆ් කරලා තියෙන Bowler is confident on this one. දීපංකෝ New Zealand having a good chat. Don't know if it's worth using a review on it බෙන්ඩ though. ගහපු පාර වැරද්දක් නැහැ එයා ගහපු ඕවර් එකේ තමයි අවුල තියෙන්නේ පවර් ප්ලේ එකේ අන්තිම ඕවරේ නැත්තම් ඔව්වා බෙන්ඩත් ඒවයි චරියත් එහෙමයි බා අපරාධේ ලෝක කුසලාන මෙතෙක් කාර්යශතක ලාභීන් අතර පෙරමුණේ ශ්‍රී ලංකා පිටිකරු පැතුම් නිශ්චංක පිට මැච් තුනක 50 අඩෝ එලගිරි පෙරමුණේ පැතුම්ද හැබැයි දක්ෂයෙකුට මැච් එකක් දිනන්න ගහන්න ඒක යවුල මේ අර්ධශතක තුනම शतक වෙන්න තිබ්බ කලබල නැත්තම් අපරාධය සිරාට බා අර්ධශතක කොච්චර ගත්තත් වැඩක් නැහැ යා ගහන අර්ධශතකයේ තරගයක දිනන්න බලපාන්නේ නැත්තම් නෙන්ඩුල්කර් සීයව ගහනවා වගේ තමයි Nothing picked up from the bat. This could spell trouble. Clearly impact in line, not much to argue there. Going on to miss everything and a valuable review is lost. Not the best decision to review that. The umpire has got it spot on. Wait on. Good piece of fielding to stop some runs. ඊපස්සේ ලයිට් දාලා පෙන්නන්න රිමෝට් එකේ බැටරි වැයලා බා මම ආයේ ඒ බැටරි දාලා එක දවසක ලයිව් එකක් දාන්නකෝ දාලා Yep. Picks the gap perfectly. රිමෝට් එකේ බැටරි වැයලා බන් තියෙන්නේ ඔන්න Fine එන්නේ placement දැම්මට and enough timing to get that ball තියෙන remote away එක. to the boundary. මේකේ කලර් සරම්බනක් තියෙනවා මේකේ බැටරි වැයලා බා මේකේ එතකොට ඉස්සරහා රාක්කයක් තියෙනවා බඩු ඔක්කොම තියලා තියෙන රාක් ඒකෙත් ලයිට් බාර් එකක් තියෙන ඒකත් මේ වැයලා තියෙන බැටරි වැයලා අචින් රවීන්ද්‍ර ගහුවා දොමෙන් යන්න ගහුවා බා Mitchell, the pace bowler, coming into the මාත් attack. කවි සම්බර්ති එලගිරි Yep, yep. යන්න දෙන්න බා ඉර කරගමු අපි කෝලිට ෆීල්ඩ් එක පොඩ්ඩක් වෙනස් කරමු කෝලිට අපි පොඩි වෙනස් කරලා ෆීල්ඩ් එක පොඩ්ඩක් වෙනසක් කරමු කෝලිගේ විකට් එක ගන්න මචං අපි ෆීල්ඩ් එක ගේනවා කෝලිගේ විකට් එක try කරන්න අපි බලමු The captain's going to change things around in the field. Wait on. nice ball dot ball නියම අයියා dot ball ටිකක් තියලා ප්‍රෙෂර් කරමු A මෙයාලා little late on that. No runs scored. ලයික් එකක් දාමු එත් එක අපේ තරු ගෝල් එකක් 18 යන ටිකයි තියෙන්නේ පුළුවන් කට්ටිය ඉන්නන පොඩි සපෝට් එකක් දෙමු Waiting. nice ball dot ball නියමයි මගේ කමෙන්ට් එක කියන්න අයියේ Well, not a දැන් great hospital එකේ delivery. Got පුළුවන් it නම් full. මට Lucky not to be hit to 6000 the දෙන්න boundary. හෙට උදේට දෙන්නම් කියලා තිනවා මට ආදිත්‍ය මල්ලිට පුළුවන් නම් උදව් කරන්න පුළුවන් කවුරුර ඉන්නවනම් පොඩ්ඩක් සපෝට් එකක් දෙන්න මචං Nice උදව් shot. කරගන්න මේ Run is ඉලා පට්ට possible. අමාරු මම මේ ඉන්ටර්නෙට් බිල දාගත්තත් බෝ එන ගේමක් දීලා 13000 ගානක ඉන්ටර්නෙට් බිලක් Got තිබ්බ forward ඒකත් and was සම්පූර්ණ able to ගෙව්වේ නෑ drive the ball. භාගය Lovely ගෙව්වේ shot. මේ ගිහිල්ලා Good තමයි මේ running. BOTV වැඩ කරන්න තු ඒක ඇක්ටිවේට් කරගත්තේ බා මල්ලි ඕක මල්ලි මෙහෙමයි ඔයා ඕක ලයිව් වල කියලා නෙමෙයි ඔයාට ඔයා මේ ඔයාගේ මේවට උදව් කරන ගෲප් තියෙනවා මල්ලි මම ඔයාට That කලිනුත් is ඔය a ගැන කිව්වා masterclass of පොඩ්ඩක් ඒ batting. ගෲප් කීප එකේ Moves the ජොයින් lane, වෙලා ඔයාගේ gets ප්‍රශ්න forward දාන්නකෝ and dispatches it to the boundary. සමහර ගෲප් තියෙනවා තමන්ගේ නගරයට අදාළ ගෲප් අපි කියමුකෝ ගම්පහ නම් ගම්පහ නෙමෙයි අපි කියමුකෝ කොහේ හරි වා ඉන්නවනම් කිරිබත් ගොඩ නම් කිරිබත් ගොඩ කඩවත නම් කඩවත එතකොට මීගමු නම් මීගමු ඒ වගේ ගෲප් තියෙනවා ඒවා තියෙනවා නැත්නම් ගොඩක් සමහර ගෲප් තියෙනවා ගොඩක් උදව් කරන ගෲප් තියෙනවා පොඩ්ඩක් ඒවා හොයලා බලලා මල්ලි ඒකකට ජොයින් වෙන්න එතකොට ඒවැ ඉන්නවා මල්ලි උදව් කරන කට්ටිය අන්න ඒ වගේ කට්ටිය මල්ලි ටක් ගාලා උදව් කරනවා ඒවා වගේ දේවල් වලට උදව් කරන්න බලාගෙන ඉන්න කට්ටියක් ඉන්නවා අන්න ඒ අය බලලා උදව් කරනවා මම හිතනවා ලයිව් එක ඇවිල්ලා කියනට වැඩිය මොකද ගොඩක් වෙලාවට මල්ලි ලයිව් බලන්නේ ගොඩක්ම 80%ක් විතර ඉස්කෝලේ යන ගොඩක්ම පොඩි කට්ටිය කියන්නේ අවුරුදු 25 ඔය අතර ගොඩක් 50%කට බලන්නේ කට්ටිය 20ක් 30ක් විතර තමයි වැඩිහිටි කට්ටිය වань ඉතින් ඔය වගේ දෙයකට උදව් කරන්න පෙළවෙන්නේ මල්ලි ටිකක් වැඩිහිටි කෙනෙක් ඉතින් පුළුවන් නම් අර මං කිව්ව එක try කරලා බලන්න Yep.
That's a brilliantly aggressive shot. Gets onto the front foot and it's flown over the boundary. සදිරියේ චරියට කිව්වා අන්තිම බෝලේ 3 ඉන්න හදිස්සි වෙන්න එපා කියලා කට ගන්න නමුන්න අවුට්. අන්න ඒක තමයි අපිට මිස් වෙන පොයින්ට් බං. සදිරියේ ඉවසලා ගැහුවේ නැත්නම් අපි අනාතයි බං. අපි එන සමහර මේක පරදින්නත් ඉඩ තිබ්බ බං. ඉවරයි යකෝ කෝලි බල්ලෙට් එක ගහන්නේ අර ගෲප් වලට දැම්මගෙන තා. බලන්න මල්ලි try කරලා. A really good 50 partnership. These two are looking strong. And it's going to take something special to break it up. ෆොටෝ එකක් හදමුද? හදමු මගේ අර කවුරු අපේ හදලා තිබ්බා අපේ විදුරු වල හදලා තිබ්බා. Shots are certainly being played at the moment. Some good batting mixed in with a little bit of good fortune. That's 2 boundaries in 2 balls. බෝලි විකට් එක ගන්න try කරාමද? පෝස් 13ට 122යි. Great shot through the gap. Perfect timing. That went all the way up toward the grandstand for 4, driven away nicely. මේ කෝලියෝ නතර කරගන්න විදියක් නැහැ නේ ෆීල්ඩර්ස්ලා පහම එළියට දාමුද බලන්න. Always difficult to focus after what happened last ball, but you just got to stay positive and believe the wicket will come. Some adjustments to the field. සදිර කියලා තිබ්බේ වැරදි කරන්න වෙලාවක් නැහැ කියලා. ඔව් අපි ඉදිරියට වැරදි කරන්න මචං මේ මැච් එකත් යනවා අපි ඇති. කලින් මැචුත් ගියේ ඉඳන්. Very quick out there, managing to stop it. චරිත් මචං හිටපු නායකයෙක් විදිහට සරිත් under 19 වල කැප්ටන්සි කරා. කල්පනා කරලා බැට් කරන්න වෙනවා බා ඉස්සරහට. සුභාරංචක ආබාදුල් ලක්කෝ ශ්‍රී ලංකා සුපිරි දඟපන්දු වෙන ක්‍රීඩක මෛත්‍රීක්ෂණ ලැබෙන බ්‍රහස්පතින්ද එංගලන්ත සමග තරගයේ ක්‍රීඩා කිරීමට හැකියාව පවතිනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් විශ්වාස කටු දාන හම්බෝ ලොකු දෙයක් බා. මොනවාට හොස්පිටල් එකේ දාගන්න මැච් එක වහාට එලගිරි වලලි අතරේ. ඉංග්ලන්ඩ් ෆෝම් එකේ නෑ. ඉංග්ලන්ඩ්ලා ෆෝම් කරනවද නැද්ද කියන එක තියෙන අපේ අතේ බා. ඩැනල් මිචෙල් හොඳට ඔය ඕරේ දැම්ම ඉස්සෙල්ලා ඕරේ. Wait on. එල ඩොට් බෝල් 14 වෙනි ඕරේ යන්නේ 14 යන්නේ. ඔයාලට කීයක් ගහයිද ඉන්දියාව? කෝලි තාම විකට් එකේ ඉන්න බෝල 50ක් ගහලා. කීයක් ගහයිද මෙයාලා? Great shot. At least one on offer. Exquisitely down the front foot. A gorgeous looking drive. Could have been worth more. That's great fielding. දැන් පොයින්ට් ටේබල් එකේ විදියට පාකිස්තාන ඕස්ට්‍රේලියා මැච් දෙකෙන් එකක් ගහගත්තා නම් අපි টপ 4 ඉන්න තිබ්බා. Time to keep the pressure on now. ඔය කතාව මම දැන් ලයිව් ටික දවසකට කලින් කිව්වොත් බලන්නකෝ මැදක් හරියක් කරනකොට අපිට හිතෙන්න පුළුවන් අර මැච් දෙක ගහලා තිබ්බනම් අරක ගහලා තිබ්බනම් මෙහෙම වෙන්න තිබ්බා මෙහෙමයි කියලා හිතලා වැඩක් නැහැ බන් දැන්. ඒක ගිහිල්ලා ඉවරයිද? ඕස් 20යි ගහන්නේ බා. ඕස් 20යි ගහන්නේ මේ ඕස් 40ක් ගහන්න අපිට වෙලා මදි බා. 20ක් ගහන්න. Daniel Mitchell go over patta should get a single. Chavira අතුලට එන්න කවුරුද ඉන්ජෙක්ට් වෙන්න නොකරන වලින්. Well picked up and let the ball do all the work just to nudge it down towards third. එල නියමෝරේ. දැන් ටේබල් එක 4 කියන්නේ 4 වෙනි ස්පොට් එක විතරද ඕපන් වෙලාගේ. India. ටේබල් එක තාම ඕපන් මල්ලි. තාම 1 2 අද ඉන්දියාව පෙරද්දුවොත් මම හිතනවා අනිත් ටීම්ස් වලටත් හොඳ කොන්ෆිඩන්ස් එකක් එයි. මොකද මේ ඉන්දියාව අන්ස්ටොපබල් විදිහට යනවානේ. ඉන්දියාව පරද්දන්න ඕනේ අනිවාර්යෙන්ම. ඉන්දියාව පරද්දන්න ඕනේ. ඒත් එක්කම මම හිතනවා ටේබල් එකේ තාම ස්පොට් දෙකක් විතර තාමත් ඕපන් කියලා හිතනවා. ඔය උඩින් ඉන්න ටීම් සවුත් අප්‍රිකාව හරි නිව්සීලන්ත හරි ඉන්දියා හරි තාම මැච් දෙක තුනක් හැරදුනොත් ඉස්සරහට ආයෙ ඕපන් වෙනවා. පිලිපා 4 වෙනි ඕනේ හොඳට ඉවර කරන් පිලිපා. Thick edge. 20 වෙනිදාට කලින් අපි ටේබල් එකේ 6 වෙලා ඉන්නත් පුළුවන් කියලා බලමු. වාසි විදියට වුණොත් හොඳයි අපිට බා. Let's see if they can get the ball up into the slot like before. So crucial to follow up that last delivery and keep the batter මේ under කෝලිට මේ pressure. පුළුවන් තරම් අයියර That's මේ what you විකට් pay එක the තියාගෙන entrance කෝලි money ගහනවා for. බා. It's flown into the crowd. A brilliant shot off the front foot. No need to move. That's right out of the middle of the bat.
barely seemed to hit it, and it's gone over the rope. Latham, I don't think will be too happy with their bowler at the moment. Yep. Great shot. Right out of the textbook, off the middle, and it flew to the boundary. යවුන්ට වාසිදර අනිවාර්යෙන් අද පිච්චත් අදලා තියෙන. නොවෙත් එහෙමයි. A good contest here at the moment. 4 off the last ball, and it'll be interesting to see how the bowler can respond. Loud shout. ගෙදර වල්ලි ඔක්කොම වගේ මැච් එක බලලා හිටියොත් බලනවා. වැඩක් තිබුණ නැතුව නැත්තම් රැට න අනිවාර්යෙන් බලනවා. So that's the third wicket down. Not a happy person walking off the field. There's a real feeling of disappointment. With the fall of that wicket, the new batter comes out to Rahul the අලුත් crease. බැට් එකක් දුන්නා. රාහුල්ගෙන් බැට් එක තමයි Red Bull ස්පොන්සර්ඩ් බැට් එක දැම්ම බා රාහුල්ට. Yep. Edge. What a ball. Easy does it. Last First 5 ball overs and යන්නේ. gets some runs. අන්තිම ඕවර්ස් Phillips පායන්නේ. has really kept the pressure on in this over. Just needs to maintain the ඩැරල් momentum මිචල් දාවා. going ඩැරල් මිචල් forward. හොඳටම දැම්මා බෝල් ටික. Yeah. catch it. අඩු. Well, that was a really solid shot. Read the length early to get onto the front Green foot. cricket 24 and හොඳයි that වගේ නේ raced මම දැක්ක away for දාලා four. තියෙනවා කට්ටිය. Yep. Times it nicely. nice. A little flick of the wrist to Yeah, get it guy, around the though. corner for an easy run. අම්මෝ Really good shot there. මේ පාර කප් එක ඉන්දියාවට වෙන් කරලා තියෙන්නේ බං ඉන්දියාවට ගත්තේ නැත්නම් ICC එකයි මැච් තියලා ඉවරයි කියලා අදිනවා. ඔව් ඔක කොහොම හරි කොර කරලා හරි ගන්න තමයි බලන්නේ බා. Yep. Perfectly timed. අඩු නැවතුවා නියමයි. Good Boys like throw එක from තමයි the මතක deep, කරා මේ on තරු target. ගෝල් එක 18 10 Did වෙනි well පොඩ්ඩයි just to get it down පුළුවන් towards කට්ටිය third පොඩි for some සපෝට් එකක් runs. දෙමු තරු ගෝල් එකටත්. තරු එකෙන් ක්ලික් කළා අපේ මේ membership ගත්තේ අපේ කාලෙකින් membership ගත්තේ නැහැ නේ බං Nicely කවුරු. played. There was a bit of width on that, Membership and එක they ගන්න පුළුවන් climbed කට්ටිය into පොඩි the support shot to එකක් send it up and over for 6. ඔන්න නිව්සීලන්ත තමයි බා. You can see how good this pitch can be for batting. You want the player coming forward, but it's a tight margin. Only a touch full and put away. Right off the middle of the bat. That ball was just an invitation that was accepted by return of post. Mitchell will be disappointed with that delivery. ඒ ඕරේට වැදුනා බා. Santner, the left armour, is the new bowler. from තරු the ගෝල් north එකට end. සපෝට් එකක් දෙන්න ඕන්න ඇවිල්ලා ඉන්නවා සෙනුරවල්ලි තමයි ලයිව් එකේ පළවෙනි තරු කමෙන්ට් එකක් දැම්මේ. Thank you බා. එල ඩොට් බෝල් ලා. ඉෂිකා hi brother. දෙවෙනි ඉනිම A තව wonderful මම delivery to get the edge. මොකද කමෙන්ට් එක? Got to keep hammering away at එල that කිරි spot සෙනුර time and ඉඳලා again. නියනේ. Yep. අඩු. Finds the edge. Big shout. Thank you සෙනුර තරු 20ක් දාලා දෙන අපිට මේ Brilliant පැත්තෙන්. bowling. Having got the Thank edge you. the previous ball, තවත් 20ක්. they now Another know one. the areas තවත් they 20ක්. need to be hitting. Effortless. A gift, තවත් really. 20ක්. Floated it up there and dealt with. There was minimal Thank you, follow-through, just great timing to punch තවත් it through the 20ක් බං field ඉතින්. for 4. Thank you සෙනුර සපෝට් එකට. අඩු 40ක් දැම්ම බා. A membership boundary off the ගන්න last මල්ලි ball. තරු අයිකන් එක දැන් පැත්තේ membership අයිකන් එක තියෙන ඒක ක්ලික් කරලා ගන්න ඕනේ. Is it a sign they're trying to push the Thank run you rate? The captain is going to change things around in the field. සුපිරිම සපෝට් එකක් දෙනවා. Good shot. He's found the gap. You can't fault that shot. Nicely played, and it was 4 runs all the way. ගහනවා බා. Can be පට්ට very ගිහිල්ලා disheartening ගන්න. seeing good deliveries smacked around. Sometimes you just got to accept it and
move on. Waiting. Couldn't get it through the field. 200ට ඇයිද බං? තව ලකුණු 20යි ඕනේ. 200ට ඕස් 3ක් තියෙනවා. 18ට 20ක් ගෙවුවොත් 200යි බං. 200ට ඇයිද කියන්නේ? Huge edge. That's the over. India 180 for 3. ICC එක ඉන්දියන් ක්‍රිකට් කවුන්සිල් එකේ දෙකක් නෙමෙයි එකක් බං. The left arm pace bowler is coming into the attack from the south end. Yeah. අඩුවට තියමු. සමහර අයට තරුවයි කරන්නේ පෙන්වන්නේ නැහැ මල්ලි. අලුත් account වලට පෙන්වන්නෙත් නැහැ. FB app එක අප්ඩේට් කරලා නැත්නම් ඒ පෙන්වන්නෙත් නැහැ බා. මල්ලි අද රැට හොරගෙන් මේ ගහන got try forward එකක් and was able to drive the ball. Lovely shot and good running. Yeah. Great shot through the gap. Shit. You can't fault the bowling. Sometimes your opponent is just too good. Wonderful front foot shot, and there was no point chasing that. දමුල් යනනේ A little බංගලදේශ short ඉමේජ් on ටීම් that මේ මැච් occasion. එකනේ. Needs to adjust the length slightly to be just a little fuller. Yeah. Too short on this pitch. ගහනවා බං වටේටම As we've ගහනවා seen බං. already, Shit. it makes it very easy to score. You don't chase those down. Brilliantly timed off the back foot, and that's race to the boundary. Yeah. Strokes it languidly away to the fence. A lovely shot. Brilliant shot. You couldn't hope to hit it any better than that. It's raced away to the boundary. A bit of a change up in the field now. Yeah. Edged. යාරා ගහිල්ලක් ගහන්නේ බං. 16 runs added there. India are 196 for 3. A few moves made in the field. Yeah. That is a gorgeous shot, straight through the covers. Solid partnership, 50 so far. Now it's time to really build a big score. Bit of a change up in the field now. Yeah. Great timing, right off the meat of the bat. It was in the gap, pretty much all the way along the ground to the boundary rope. Off to a good ප්‍රාජවන start. අනිවාර්යෙන් ගෙන්නයි ලංකාවේ මැච් එක. මොකද දැන් උන්ට ඔයක දිනන්න ඕනේ මැච් එකනේ. Two boundaries in a row. Time to just focus on line and length again. Yeah. Onto the front foot. Super shot. Should be 4. It was in the air for a long time, but 4 bounced just inside the rope. මාර ගහිල්ලන්නේ බං. ගහන්න. They shouldn't get too discouraged with that last ball. The first step as a bowler is to get the back of playing, which they've managed. If they can find the right spot, the reward will විශාල eventually කරදරයක් come. වුණානේ බං මේක. What a lovely shot. Really good timing. Out of the middle, and it raced to the boundary. Santner shouldn't be too worried about that last ball. They've got them playing their shots. Just need to tighten their areas now. Just missed the line, not the worst delivery, but that was dispatched with interest. Everyone just watched that in awe. Yeah. Super piece of timing. That's just silly. The power on that shot is incredible. That's the sort of shot you want to see at a cricket match. 28 runs added in යකෝ that 28ක් over. ගැහුවේ ඕරේනේ බං. India are 224 for 3. Final over in this innings. Plenty of wickets in hand, and it's going to need to be really accurate. Got to try and get it up into the block hole. Well, it's a case of blink and you miss it with this innings. 50 brought up, and what a devastating passage of play it's been. බෝල 20ට That බෝනස් is තුන an අයිය. amazing half century. අයිය Just හිර වෙලා mammoth හිටියා දැන් stroke අන්තිමට making. Such අපේ an පිටින් යන impressive එක. stint at the අඩි crease so ඇස්සේ far. චමරිත් පඩාක් ගලරේ. Yeah. Hit that hard, nailed it.
That's what you pay the entrance money for. It's flown into the crowd. A brilliant shot off the front foot. No need to move. Bolt is finding it difficult to contain this pair at the moment. My advice would be to go back to your stop delivery and move on from there. That ball has been hit. It's flown into the crowd to get that much... coming forward on the front foot is ridiculous. Yep. Edged, unplayable. අඩෝ ගැහුවමද වන්ද 20 එක මෙච්චර ලකුණු ගානක් බං අපිට Yep. Overstepping, just a little too eager on that delivery. There'll be one run here for them. Decisive running might have got them two. Looking back at it, I'd say they'd have made it easily. So in the end, poor running. Bolt will be disappointed with that previous delivery. Not up to their normal standards. Yep. Saw that early. No one's catching that. Great shot. That shot brings up the half century. Beautiful batting display, very solid. I think this is just the start. And that's the end of the innings. New Zealand have been set a target of 251 runs. ස්කෝර් කාඩ් එක කියන දෙන්නේ රෝහිත් ශර්මා බෝල 22කට 30යි, චුබ්මන් ගිල් 20ට 31යි, විරාට් කෝලි බෝල 37ට 68යි, ශ්‍රේයස් අයියර් බෝල 24ට 67යි, කේල් රාහුල් බෝල 18ට 52යි. This is a really defendable total. US value අපිට දාලා තිබ්බ දැන් කමෙන්ට් එක. Get their iron very quickly and get the scoreboard ticking over if they're to have any chance. කොහොමද ඒව බලන් ඉන්නේ? 250 එකක් ගන්න ඕනේ ඕස් 20ට. Waiting. Doesn't beat the infield. Looking to get the innings started, just can't get it away. අසනීප තව වැඩි වෙනවා මේව දැක්කම් බා. විශාල කරදරයක් වුණා පින්ස මේකට ඈ. පින්ස ඊයේත් බැලුවා බා ඊයේ කපල් දෙකක් ආපින්න උඹලා ඉදීත් දන්නෙත් නැහැ කියලා බා. Waiting. They'll get at least one. Good return there, back from the deep. Very nice running there, nothing too fancy, just good solid running to get things started. කියලා දවස් දෙකයි යන්නකෝ සතියක් විතර ඉඳලා ආවේ බා. FB එකෙන්ද ප්ලේස් ලා තොර නැගේ නෝට තේරෙන්නේ නැහැ. මොකේද? ගේම් එකේද? අම්මෝ ඔළුවේ බෝලේ. උම්රට එහෙම පාරවල් ගහන්න ඔයා බා. Nice running between the wickets, clipping the pads, not the bat though. අලවෙජ් එක 602යි. උන්න අපිත් එක්ක ආපුන් තමයි බං. අපේ එක next week එකේ ලගිරිය. And we'll want to show everyone their strength. ලගිරි. යෝකර් එකක් දාන්න කියලා මම මේ බෝල් දාන්නේ. බුම්රාටද කියන්නේ. Middle that one, great timing. Just need one of the cameramen to send that one back. A little bit of width, but clinically put away. හොඳ පාර්ට්නර්ෂිප් එකක් දාලා දුන්නොත් නම් ගහගන්න පුළුවන්. Just need to keep it simple. Line and length, a roundabout off stump, and that'll force the mistake. Misses everything. That's wild. Nothing elegant about that shot. It's not timing it at all. It's poor play. මාර බෝලිං ඇටැක් එක ගේම් එකෙත් බුම්රාගේ. Drives it into the covers. Fielders no chance.
The fielder could only pick that up off the boundary rope. Punched that away to the covers with exquisite timing. National team එක FB එකෙන් select කර. FB එකෙන් select කරන්න නැත්නම් කට්ටිය නෑ මල්ලි මේ ස්කොට් එකෙන් select කරන්න තරමට. The right arm medium bowler. ගේම් එක වලි නෑ බා. වලි චුට්ටක් තිබ්බන සුපිරි. Siraj. Oh my, that's just flown off the middle. Perhaps that slipped out of the hand a little during the release. Conway didn't mind and sent it high and handsome over the boundary rope for 6. Don't need to do anything special. Line and length is the key. Good return, back from the deep. සුපිරි චේස් එකක් තියෙන්නේ. ලයික් එකක් දාමු බොයිස් ලයික් එකක් දාලා යම්මක් කලමු තව තරු අපිට 98යි අඩු 18 10 වෙන්න තරු. අලු පුළුවන් නේද? Well, for a brief moment, you thought there might be a bit of strife there. In the end, a good decision. විකට් තියාගෙන ගහන්න බලන්න ඕනේ මං පුළුවන් තරම්. විකට් තියාගෙන ගහන්න බලුවා. එහෙම තිබ්බොත් අපිට මේක චේස් කරන්න පුළුවන්. Got all of it and for 6. That was timed very well. Great shot. Driven down the ground and flew over the boundary. Ground එකේ light set එකට අවුලක් නැහැ හැබැයි. Light උඩින් තියෙන්නේ. අර මේ උඩ මේ ස්ටේඩියම් එකේ උඩ ගහලා තියෙන light එක. Don't mind getting hit for උඩ ගහලා runs. තියෙන එක. What's important is to focus on getting the next ball right. Good running. It needed to be as well. Probably closer than they expected. Dharamsala. Right out of the middle. Off the front foot, hit it with all the power and elegance of a batter right at the top of their game. A brilliant over for the batting side. පැතුම් නිසාකට මේ මාසෙට 1 ලකුණු 10 සම්පූර්ණ කිරීමට තවත් ලකුණු අවශ්‍ය ඇත්තේ 15ක් පමණයි එල්ලගිරි. අන්තිම බෝල 18ට 70ක් ගැහුවද බං? අඩු සිරාවට. අපිත් යනවා රේට් එක ඕස් දෙකට 32ක් ගහලා තියෙන්නේ. අන්න බුම්රා දාන බුම්රා ඉඳලා පරිස්සම් වෙන්න ඕනේ බා. Ease through the field. There'll be runs here. Didn't push hard enough maybe between the wickets, and that prevented them getting back to 2. Wise decision in the end not to take the fielder on. Billy නෑ බං අද විලි ගැංගිල්ල කේස් එකනේ. KJB ෆෝම් එක නැති නම් පාඩුවක් බං සිරාවට. ඒ පාඩුව අපිට ඕපන් එකේ දැනෙනවා බං. Shot through the gap. Perfect timing. That was a boundary the moment the ball left the bat. Can't time that any better. Perfection. අර අයිකන් එක ඔබලා මොකද්ද කරන්න ඕනේ සපෝට් කරන්න මල්ලි අයිකන් එක ඔබලා ඔයාලට මේ තියෙනවද දන්නේ ක්‍රෙඩිට් මේ කාඩ් ඩෙබිට් කාඩ් එකකට කාඩ් එකක් තියෙනවා කාඩ් එකෙන් පේ කරලා තමයි membership එක ගන්න පුළුවන්. Boundary off the last ball. What's to come off this delivery? I wonder. මේක නෙමෙයි කියන්නත් බෑ ඕස්ට්‍රේලියා එකේ ගැව්වනේ කියලා දෙනවා. මෙහෙමයි මල්ලි. ඒ කියන්නේ හරි ෆෝම් එකක ඉන්නවා නම් consistency perform කරන්න පුළුවන් වෙනවා. දැන් පැතුබා කොච්චර වුණත් 50 කැලිය අඩු දානවනේ බං. පැතුබා මේ පැතුබාට ඒක ලොකු ඉනිමකට කන්ටිනියු කරගන්න බැරි වෙච්ච එකයි ප්‍රශ්නේ තියෙන්නේ. A couple on offer. මාස 21 month subscriber. Elegant as ever and picking up good runs. support age එකක් දාපන්කෝ බලන්න. support age follow age එකේ අර බලපන් පින්සා එක කොහොමද කමෙන්ට් එක. ඔන්න highlight comment membership තියෙන කට්ටිය විතරයි ඔක දාන්න පුළුවන්. අඩෝ මාස 21ක් යකෝ. ඔගේ නමට යටි වැටෙනවා ඒක. Yes. Good bit of timing there. You just can't hit it any better than that. Beautiful shot. No chance at all for the fielders. Indian bowling attack එකේ සුපිරි. නීෂම් නැති වෙයි බාද. Young has got the big shot away this over. Now they can focus on playing the next ball. 11ක් ගහලා තියෙන බුම්රාගේ ඕනෙට. Wide at the bang ඒවා. Appeared to be well within the limit. 12යි. The umpires called a wide. Nicely done nah.
පළවෙච්ච දාල්ද රෙලගිරි 24යි. Wow, that's missed a lot. Nice bowling. Just Uno threw the ne wante shot bowle too bouncer ba? early. ලාස් බෝල් නේ. ඕස් තුනට 44ක් ගහලා තියෙන්නේ බං. අබ්දුල් thank you බං. අබ්දුල් අඩේ අපේ කලින් හිටපු මේ මාසේ හිටපු টොප් ස්ටාර්ස් එන්නේ ඊට පස්සේ පොඩ රොමානෝ පාස් කරා. Didn't get the feet moving. thank you Played down බං. the thank you අබ්දුල් තරු 100ක් දීලා තියෙන පොඩින් වන්න අබ්දුල් තරු පොඩින් this month අඩෝ අබ්දුල් 3550යි රොමා 5598යි අම්මඩ සිරි අබ්දුල් 3500ක් ඉන්නවා thank you බං thank you brother පට්ට සපෝට් එකක් දෙනවා thank you මචං thank you line through the hands at it. Got nothing on the ball. මේ පොඩි උණ සීන් එකක් තියෙනවා නේ බං මේ පාකිස්තාන් ප්ලේයර්ස්ලා සෙට් එකකට හැදිලා තියෙනවා මම හිතන්නේ හොඳ වෙන්න ඇති බං Great shot. At least one on offer. thank you අබ්දුල් ඒ තරු 100ට ඒ සුපිරි සපෝට් එකක් දෙනවා අබ්දුල් thank you අපේ හිටපු টොප් ස්ටාර්ස් එන්න 45යි හොස් 4ට අඩු 251ක් කෙලවල යන්නේ ලේසි නෑ මේ චේස් එක අයියෝ A lovely shorter ball, just keeping them honest. Still got a chance to use another one in this over. අඩෝ මේ කොහොමද පුමේෂ් මල්ලි ඊයේ බවුමෝතිල හෙන්රික්ස්ට දුන්නා chance එකෙන් කොහොමද ගත්ත ප්‍රයෝජනේ Beaten on the drive. Bowling. තරු Bit of ගෝල් එක frustration 18 after දා that කම්ප්ලීට් shot, went වෙනකොට after it, but just couldn't lay it back 20ක් on it. කරන්න පුළුවන් අපිට මේ මාස ඉවරෙන්න කලින් KJP ඉඳන් අයින් කරන්න නැති වෙයි මම මොකද මේ KJP අයින් කළා දාන්න දිමුත් විතරනේ ඉන්නේ ඊයේ රවිස්ක කේන් විලියම්සන් නැහැ මචං කේන් විලියම්සන්ගේ මේ අතක මේ අස්ති බින්දිලා මොකක් කර කේස් ඇති නම් ඇඟිල්ල එක ඉතින් ඒ ප්‍රශ්නෙත් එක්ක කේන් විලියම්සන් මං හිතන්නේ නැහැ මෙච්චර ඉක්මනට රිකවර් වෙලා ඇති කියලා Finds the fielder with that shot. Got forward well and was able to drive the හෙන්රික්ස් ball. A ඇඩ් lovely බං shot උන්ට chance and එකක් good වෙනකම් running. බලන් ඉන්නේ බංගලින්ට නම් ගහන්න ඕනේ මචං කාට ගැහුවේ නැතුණත් උන්ට ගහන්න ඕනේ Nice bowling. 3 added in that over. ඒ වලේ ලකුණු New තුනයි බං ඊයේ Zealand are 47 for none. රාදය යන්සන් ගාපු කොහොමද ඊ අම්මෝ මෑන් වර්සස් මැච් කර නේද මාකෝ යන්සන් නේ ඒ උගේ උස්ස බලපන්කෝ බං Nice shot. Runs possible. හරිනේ Simple as you like. ඒ අබ්ද Didn't bother to look at more than one delivery in the බං over. අබ්දුල් අඩෝ පිස්සු මට අඩෝ මට සනීප නෑ බං මට වේගට තවත් වැඩි වෙනවා යකෝ සපෝට් එජ් එකකුත් දාලා දෙනවා සපෝට් එජ් එක මාස 22ක් කියලා පෙන්නන්නේ ඒ තරු 1000ක් දුන්නා බං අබ්දුල් ඒ කාලෙදම සුපිරි සපෝට් එකක් දෙන්න චරිතයක් තමයි අබ්දුල් ගැන thank you බං සපෝට් එකට This innings just Adere cut macha. short before it really flourished. Abdul to It membership looked like විතරයි to be අඩු. moving to a big score. අබ්දුල් but it's උන්ට not to ගැම්මනම් be. පුළුවන් නම් membership එක ගනි membership විතරයි උඹලට අඩු බං New batter ඔබට අනිත් mark ඔක්කොම their ටික guard. තියෙනවා They just Adi, need to thank you, bang. rotate the strike early on as they get තරු වලට වැඩි settled. ලොකු සපෝට් එකක් පුළුවන් නම් page එකේ membership අරගෙන අපි membership 40ක් කරන් try එකක් දෙමු ස්ටාර් ගෝල් එක ඉවරයි බං ස්ටාර් ගෝල් එක ඉවරයි ඊයේත් අබ්දුල් දුන්නා බං අබ්දුල්ගේ රොබාගේ මම හිතන්නේ තව පොඩි ගානක තියෙන වෙනසක් තියෙන්නේ බං මතක් කරන්න ඕනේ අබ්දුල් මචං ඉස්සරින්දම්ම මට මාර දෙයට සපෝට් එකක් දීපු චරිතයක් මේ විශේෂයෙන්ම මේ අපේ කුසල් මෙන්ඩිස් කියම සුපිරි ෆෑන් කෙනෙක් මේ මෙන්ඩාව කියන්නේ මෙන්ඩාව උඹ පර්සනලි දන්නවද නැත්නම් උඹ මෙන්ඩාගේ කියන්නේ බැටිං ස්ටයිල් එකට ආසද කොහොමද මෙන්ඩා කියන්නේ මෙන්ඩාගේ සුපිරිම ෆෑන් කෙනෙක් බං හරි They certainly don't feel like they've got anything on that, but almost every fielder is asking the question. හරි පින්ස මාස 22ක් බං සපෝට් අචින් රවින්ද ඉවරයි බං Caught. හැමදේම ඉවර කරලා ගියා බං උම්රට අහුණා බං An innings that promised much and really in the end delivered very little. Pretty disappointing all round. With the fall of that wicket, we have a new batter at the crease. Chapman will be looking to make a strong start to their innings.
අවුරුදු 23 කොළු ගැටේ ඉවරයි වා. අඩේ thank you බං තරු 1000 දෙ පැත්තෙන් දුන අඩෝ. පිස්සු ඇදෙනවා ඈ. අඩෝ තරු 1000ක් කියන්නේ බං ලේසි පාසු දෙයක් නෙමෙයි යා. That was seen so early. The timing was brilliant and that has stayed fantastic. හරි හොඳ චරිතයක් ආ මේ සිරාට මට සෙට් කරන පට්ටම කියන්නේ එනම නියතමානී චරිතය. thank you bye දීපු සපෝට් එකට අපේ කොල්ලෝ ටික අනිත් කට්ටිය ලයික් එකක් දාපන් අපේ ලයික් කරලා දෙනවා සුපිරි සපෝට් එකක් අපේ අනිත් කොල්ලෝ ටික ෂෙයා පාරක් දීලා සපෝට් එකක් දෙනවා thank you ආ. Oh wide. I'm not sure what happened with that delivery. Maybe trying the slower ball, but just got it all wrong. Chapman නෙවුවා බං අපි. උන්ට විකට් දෙකයි බං කොහෙන් හරි විකට් දානවා බං මේ මිනිස්සයා. Nice bowling. තරු ගෝල් එකක් නෑ බං දැන් තරු ගෝල් එක අහවරයි බං. චමරයතුමත්තු ඔස්ට්‍රේලියා විශ්වවිද්‍යාලය කාන්තා බිග් බෑෂ් තරගාවල සිඩ්නි තන්ඩර්ස් කණ්ඩායමට සිය මංගල තරගයට ක්‍රීඩා කරන චමරයතුමත්තු පන්දු 34 කී වේගවත් තරග શතකයක් ලබා ගන්නවා. බලපන් චමරයට කොහෙන්වත් ලීග් වල chance දුන්නේ නැහැ. හම්බෙත්ත පළවෙනි chance එක ප්‍රයෝජන ගන්නවා. මංගල තරගයෙන් අර්ධ શතකයක් ලබාගෙන. අඩේ සුපිරි තරු ගෝල් එක මේ අවස්ථාවේදී තරු ගෝල් එක 19 දා පාස් කරලා යනවා. තරු ගෝල් එක 19 දා පාස් කරලා දෙනවා. That's the positive option. That just drifted a bit and pounced on. Hit high and mighty. Chamira Matisha වෙනුවට රීප්ලේස් වෙලා චාමික වෙනුවට ටීම් එකට Chamira Matisha වෙනුවට රීප්ලේස් වෙලා චාමික වෙනුවට ටීම් එකට එනවා. I'd like to see them aim for the top of off now. As a bowler, you've got to make them play on your terms. ආයෙක දාන්න ඒ කමෙන්ට් එක හරියට දාන්න. Time that brilliantly. Managed to get onto the front foot early and just incredible power to loft that over the boundary. අනිවාර්ය පින්සා මට ඉන්නත් පට්ටවුල් මට ඔබට සපෝට් එකක් දෙන්න බැරි වෙච්ච එක බං. පින්සා එහෙම ලේසි උදව්වක් කිල්ලලා මට ඉල්ලපු උදව් සපෝට් එකක් දෙන්න බැරුව ගියා බං. මේ අපේ ඇත්තටම අපේ නෑදෑ වගේ කියලා හරියට තාත්තගේ අක්කගේ ඒ දුවට බාහිර උපාධි එක්සෑම් එක බං. ඉතින් එයාලා මාතලේ ඉඳන් එන්න එයාලා දන්නේ නෑනේ බං මේ. එතකොට මම තමයි එක්කන් ගිහිල්ලා මේ කියන්නේ මේවා කරලා සපෝට් එකක් දුන්නේ බං. Punched out of the middle of the bat with great timing. අනික වයිෆ්ට අපොයින්ට්මන්ට් තියෙන ඉඳ බං අපරාධේ බං. ඒ වුණාට එන්න අය මම වයිෆ්ට විස්තර කිව්වට පස්සේ අපරාධේ සැලොන් එක වහලා හරිනවා කියලා කිව්වා මම පස්සේ කිව්වේ විස්තරේ බං. එයාත් මාර ආසාවෙන් ඉඳලා තියෙන යන්න. කුසල් මෙන්ඩිස් එක ඉස්කෝලේ under 15 පොඩින්ද under 15 under 17 ගැහුවා එකට පොඩි කාලේ ඉඳන් ඌව දන්නේ ඒක අම්මට සිරාවටම මෙන්ඩගේ පොඩි කාලේ ඉඳන් යාළු වෙන්නේ. අඩෝ සිරාවට අඩෝ මෙන්ඩ උඹව දන්නවද? අබ්දුල් එතකොට මෙන්ඩ උඹව දන්නවද? Let's see if they can get the ball up into the slot like before. So crucial to follow up that last delivery and keep the batter under pressure. Yep. Nicely fielded on the boundary. එනගිරි හායි මචං ගේමින් තිමි YouTube පැත්තේ ඌව හොඳටම දන්නවා කියලා හිතලා අඩෝ සිරාවටම ඒ අබ්දුල් වෙලාව පුළුවන් නම් මෙන්ඩව ලයිව් එකට එක්කම අරන්කෝ ඒක ලොකු හීනයක් බම් මගේ අපේ ක්‍රිකටර්ස්ලා ගොඩක් ඇවිල්ලා තියෙනවා මට ආව බාලා බල මෙන්න මට අපිටත් එදී බාලා ඉන්න මෙන්ඩට දැන් කියලා අවුරුදු 25 26 දුන්නේ මෙන්ඩට Giving them absolutely nothing here at the moment. Another over gone and not much from it. India are now allowed 5 fielders outside the circle. සුපිරි අපි චැප්මන් නෙවුව මචං කවුන්ටර් ඇටැක් එකක් දෙන්න චැප්මන් නෙවෙයි බලමු කවුන්ටර් ඇටැක් එක හරියට කියලා අඩු බුම්රාගේ 4ක් ධම්මනවා බං බුම්රාගෙන් දිගටම ධම්මනවා බුම්රාගේ කටස් වලට නම් ගහන්න බෑ බං ගේම් එකෙත් එහෙමයි බං ඉස්සුද බං ඒව මොකද්ද අපි සෙට් වඩියක අනිවාර්යෙන් අඩි නම් ගාලා තියෙනවා පින්සා මතකද ලයිව් දාලා හෙන මාතල අරන් තින්නේ පින්සා අදරේ බං අම්බෝ පින්සාගේ රාපු බෝතල් මතකනේ සුපිරිම බෝතල් ටිකක් අරන් ආවේ බං Nicely played. චමර ගියේ අවුරුද්දේ බිග් බෑෂ් ගැහුවා චමර ගියේ අවුරුද්දේ බිග් බෑෂ් ගැහුවා ඊට කලින් අවුරුද්දේ ගැහුවා පළවෙනි chance එක නෙමෙයි උදේ
එතකොට සමරි පෝස්ට් එකක් ඒව දාලා තිබ්බේ අංජන මේ ඒ කියන්නේ මේ අවුරුද්දේ සමරිව කවුරුත් සිලෙක්ට් කරගත්තේ නැහැ ඒ සීන් එකට නේ සමරිගේ මේ මංගලයක නෙවෙයි එතකොට නේ බල ලංකාවට ආවම යනවා එතකොට කියන්නම් අනිවායි අඩෝ එලගිරි වා Good contest here at the moment. 4 off the last ball and it'll be අබ්දුල් මට මේ නම හොයාගන්න බෑ හදිස්සියකට මැසේජ් එකක්වත් දාන්න මට පුළුවන් නම් මට මැසේජ් එකක් දාලා දීපන්කෝ බං එක්ක මට මේ WhatsApp එකේ නම්බර් එක දීපන් මේ මට මැසේජ් එකක් දාලා දීපන් මොකද මේ මට හදිස්සියකට උඹට මැසේජ් එකක් දාන්න මේ නම හොයන්න බෑ එක්ක තරු දාපු කමෙන්ට් එකකට ගිහලා නම කොපි කරගෙන බලන්න වෙන්නේ ඕක ටයිප් කරන්න බෑනේ මෙන්නට 28ද දැන් එලගිරි well placed, should get a single. ඉංග්ලන්ඩ්ලා දැන් ජයග්‍රහණය බලාපොරොත්තු වියරු වැටලා ඉන්නේ බා. මෙන්ඩිස් දැන් 28ක්ද 28ක් ලු බා. මෙන්නට එස්ලර් ශ්‍රී ලංකා මැච් එක දුෂාන් හේමන්ත ගහයිද මචං බලමු අපිට සෙට් වෙන පිච් එක අනුව තමයි ඒක තීරණය කරන්න වෙන්නේ බා. දුෂාන් සෙල්ලම් කරනවද දුනිස් සෙල්ලම් කරනවද මොකද වෙන්නේ කියලා බලන්න වෙන්නේ. බලමු මේ මැච් එක වෙනකොට මචං අපේ කණ්ඩායම පැත්තෙන් අලුත් නිවුස් ටිකක් අපිට දැනගන්න ලැබිලා තියෙයි. එල බං ආදරේ යඩේ thank you බං දීපු support එකට thank you අබ්දුල් සුපිරි support එකක් දුන්නවා cricket 24 play කරමු මම cricket 24 ගේ වීඩියෝ එකක් දාන්නම් මුලින්ම ඔයාලට චැප්මන් අම්බෝ බලාගෙන ටයිමින් මිස් වුණා අපිට ගහන්න පුළුවන් වේද බං බෝල 70ට 171ක් ගහන්න ඕනේ බං End of the over. සමිය දාන්නේ සමියගේ පළවෙනිවට 17ක් ගහලා තිනවා for 2. Easy catch. Didn't have to move really. දසුන් එපා චාමි කෝණේ ගියපියන් දැන් චාමිගේ පාළුව අන්න ඒව සීන් එකක් තියෙනවා බං එනේ එක එපා කියනවා ආය අලුත් එක්ක කියනවා ආය දැන් බලපන් නිකන් හරි ඇන්ජලෝ මෙතුස් ටීම් එකට ඇවිල්ලා ඇන්ජලෝ මෙතුස් ෆෝමුලා තැන්ජි එපා කියලා කියනවා අනිවාර්යෙන් බං That was a very අපේ සංජිතේ 25ක් විතර හදන්න වෙනවා බං ඔය කියන විදිහට better, but this has indeed been a good innings. It's a long way to walk out here just to walk straight ඉංගලන්ඩ් දැන් back. ජයග්‍රහණය බලාපොරොත්තු වීර වැටලා ඉන්නේ ලේසියෙන් behind them. පරාදෙන් අප්පර් කමෙන්ට් එක ගියා බං සමහරට මම ඉන්නත් පුළුවන් මැච් එකට ඊළඟ මැච් එකේ මම හිටියත් පුදු වෙන්න එපා මොල අපිට මේක චේස් කරගන්න පුළුවන් වේද බං ඉරාවටම විල්ලයන් ওই පැත්තේ විකට් එක තියන් ඉන්න ඕනේ Perfectly timed. එයා කලින් ගිහුවේ මෙල්බර්න් මොකද රේන්ජර්ස් වල මේ අවුරුද්දේ පළවෙනි පාර්ට සිඩ්නි තන්ඩර්ස්ලට ගන්නවා පළවෙනි පාර්ට සිඩ්නි තන්ඩර්ස් එතකි thank you අපි අංජනත් සුපිරි සපෝට් එකක් දෙනවා membership අරගෙන ආදරේ අඩෝ membership ගන්න පුළුවන් කොල්ල ටික පොඩි සපෝට් එකක් දෙමු 40කට අරන් යන්න බලමු membership අපි First step as a bowler is to get the batter playing, which they've managed. If they can find the right spot, the reward will eventually come. Just stand and admire. Gets on අපිට සෙමියන්න පුළුවන් ද බැරි එක තීරණය කරන්න තාම කලින් වැඩි බා. අපි ඉස්සෙල්ලාම තරගෙන් තරගේ අවධානය යොමු කරමු. අපි බලමු ඊළඟට සෙට් එක තරගේ කොහොමද ජයග්‍රහණය කරන්න කියලා. එහෙම බලලා තමයි කියන්න වෙන්නේ වා. Young is really starting to get on top of this bowling. Mainly the few changes to halt this momentum. ඔන්ලයින් කෝචස්ලා වැඩි වෙලා තියෙන්නේ බා. දැන් අපේ සංජිතේට මේ දාන්න වෙනවා මචං 15කුත් මේ 18 රිසර්ව් ප්ලේයර්ස් ටත් එක 18කුත් මදි බා. 20ක් 25ක්වත් අරන් යන්නවා බා. දිල්ෂන් මවසංග සැට් නා එක ගානේ බා. ඒකට කවන්නේ. Nice shot. Well, that was just textbook. Finds the space and power to lift that ball over the top. And it just keeps going. Over. New Zealand 97. මේකයි බං එක ප්ලේයර් කෙනෙක් ඕනේ කියනවා ඒ ප්ලේයර් ඊට පස්සේ හරි ගියේ නැත්නම් එයා එපා කියලා ආය අලුත් වෙන කියන කියලා අලුත් වෙනා කියනවා එයා හරි කියන තායි ඕනේ කියන එහෙම බෑ මචං එක ක්‍රීඩකෙක්ට අවස්ථාවක් දෙනවා නම් අඩුම ගානේ තරග තුනකවත් අවස්ථාවක් දෙන්න ඕනේ හැබැයි මේකට වෙලාව නෙමෙයි ඉතින් හැබැයි මේක සරින්සල ප්ලේයර්ස්ලා වුණ කරන්නත් වෙලාව නෙමෙයි ලෝක කුසලානේ කොමසන් අපිට ප්ලේයර්ස්ලා අත්දා බලන්න බෑ අයිකෝ අපිට මීට කලින් ඒක කරන්න තිබ්බා අපිට ඇෆ්ගනිස්තාන් සීරීස් එක තිබ්බා වෝම් අප් මැච් තිබ්බා අපරාධේ ඒ දේවල් වල අපි ඒක පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න තිබ්බා
Really good shot there. That races away to the boundary. A beautiful shot off the front foot. Just textbook stuff. Abdul PUBG පාරක් ගැව්වේ නැද්ද? Just need to keep it simple. මේ සීරීස් එක විඩ දෙන්න ඕනේ. මෙහෙම දිගින් දැන් මෙහෙම කුසල් ජනිට්ට අවස්ථාව දීගෙන යනවා. ඔය යන විදිහ දැන් දැක්කන කුසල් ජනිට්ට අවස්ථාව දෙනවා එක දිගට කුසල් බලනවා. That's gone all the way. Ground Right out of the middle. Helped on its way, really. Pivoted onto the back foot and lofted it all the way. පොදලාට සංගල බයලා හිටපු කාල සෝෂල් මීඩියා ලොකුට තිබ්බේ ඉවරයිවා. හැලි වලින් අහනවා සංගය මහේලෝ එන. අපි ඕස්ට්‍රේලියා ෆෝම් කරාව ඉංග්‍රීසිලත් ෆෝම් කරන්න ෆෝම් කළා ගනීද? ගනී අනේවද කියන්නේ නැහැ. Certainly being played at the moment. Some good batting mixed in with a little bit of good fortune. That's two boundaries. Super shot that. 4 runs. මුල්දීප් යාදවට ජීවිතේ එපා කරවන්න නැන්නේ. වෙන රටවල් වල World Cup ස්ක්වොඩ් එක හොඳ හදන්න අවුරුදු 4කට කලින් ලංකාවේ ස්ක්වොඩ් එක හදන්න World Cup එකට ගියනවා. පටන් ගද්දිවා නේද? මට ෂුවර් ඉංග්ලන්ඩ් එක අපි ගහනවා බං කියලා. හැබැයි මේම සීන් නැත්නම් අපි දිගටම අපිට තියෙනවා මචං ඉංග්ලන්ඩ්ලට ගහපු රෙකෝඩ් එකක් තියෙන්නේ World Cup වල. You don't want to be giving easy runs away. Couldn't have played that any better. Threaded it through brilliantly. All timing on that shot. අඩෝ එයාසේ සුපිරි චේස් එකක් යනවා. මේ පැත්තෙන් සුපිරි චේස් එකක් කරලා බැරි කමකුත් නැහැ. බැරි කමක් want the නැහැ. player coming forward, but it's a tight margin. Only a touch full and put away. දැන් පොඩ්ඩ මේට කළා දාන්න බෝලේ අනිවාර්යෙන්. Cuts that off well in the infield. Back and across, punched well off the back foot through points to get some runs. Abdul, thank you මචන් දීපු සපෝට් එකට. මතීෂේ ඉන්ජරි එක නිසා මතීෂේ ඉන්ජරි එක තාම කන්සිඩර් කරනවා මචන්. ඒ කියන්නේ එයාව තාම චෙක් කරලා බලනවා එයාට ඉදිරි තරඟ වලට සහභාගී වෙන්න පුළුවන්ද බැරිද කියලා. දිගින් දිගටම එයාට තරඟ වලට සහභාගී වෙන්න බැරි තත්ත්වයක් තිබුණොත් අනිවාර්යෙන් මතීෂව රූල් අවුට් වෙයි. ඒ වෙනුවට අපීල් එකක් දායි ICC එකට අපිට ඕන රිසර්ව් ප්ලේයර්ස් ලාගෙන් අපිට කවුද ගන්න කියන එක ගැන. New Zealand are 122. මේව දැන් තියෙනවා. මිනිස්සු ගොඩක් හිතන්නේ දසුන්ට ඕන කමින් ටීම් එකෙන් අයින් කළා කියලා. හැබැයි අමතකයි එයාට ඉන්ජරි එකක් තිබිලා ICC ගේ තාක්ෂණික කමිටුවෙන් අනිවාර්යෙන් ICC ගේ තාක්ෂණික කමිටුවෙන් අනුමැතිය ගන්න බෑ මචං. මේ ඉන්ජරි එකක් නැතුව ඒ රිපෝට්ස් පෙන්නලා තමයි අනුමැතිය ගන්න ඕනේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දසුන්ගේ ඉන්ජරි එක කොච්චර තත්ත්වයක මොන කියන්නේ ඔය ඉන්ජරිස් වල ලෙවල් තියෙනවා ලෙවල් 1 ලෙවල් 2 3 එහෙම තියෙනවානේ. ඒ වගේ මොන තත්ත්වයක ඉන්ජරි එකක්ද අපි දන්නේ නැහැ. සමහරක් විට ඉක්මනටම සුවය ලැබෙන එකක් වෙන්න ඇති. සති 3යිනේ දීලා තියෙන්නේ ඉතින්. That's an unbelievable shot into the crowd. Managed to get onto the front foot early. අපි සෙමි යනවා 4th place බොරුනම් බලපන් අද මම කියනවා ලියලා තියාගන්න ළමයි කියලා දාලා තිනා. මොනම ඇත්තටම අබ්දුල් මෙහෙමයි අපේ ටීම් එකට බැරි සෙට් එක නෙමෙයි අපිට පුළුවන් මචං. මේ ඉන්න කට්ටියට පුළුවන් බැරිකමක් නෙමෙයි. සමහරක් වෙලාවට ඒ තැනට සුදුසු ඒ තීරණ ගන්න නැතිකම එක ප්‍රශ්නයක්. අනිත් එක තමයි ඌවණක් නැතිකමත් ඒක මම දකිනවා බා. ඒ සමහර වෙලාවට ඒ ගන්න සමහර තීරණ, ඒ ගන්න හදිසි තීරණ, හදිසි පහරවල් මේ දේවල් නිසා අපිට කොස්ට් වෙනවා මාරු විදියට බා. ඒ කියන්නේ අපිට මේ දිනන්න තිබ්බ තරඟ මිස් වෙන්න තියෙන අවස්ථා ගොඩක් වැඩි බා. Probably closer than they expected. මේක ගැව්වොත් ගොඩක් දුරට highest chase එක හිරාන් අපිට තරු 10ක් දාලා දිනා. Thank you බා. මම මෙච්චර chase කරලා නැහැ. That's wild. Nothing grade 2 ඉන්ජරි එකක් 10ට කිව්වේ අම්මට නේම. රිකවරි පීරියඩ් එක අවමයි සති 3යිනේ. මේක දුවමු. Thank you බා. Thank you හිරාන් තරු 10ට. අදරයි අඩෝ 50යි බා. Really good innings. William Run up 50යි. the half century. Impressive batting. බෝල 60 කට 20ක් ඕනේ. from here. පුළුවන් වේද බා? අඩෝ. ඊළඟ මැච් එකේ කුසල් මෙන්ඩිස් ලකුණු අතර යනවා අනිවාර්යෙන් එන්න ඕනේ කුසල් කෙම්ම බා. මෙන්ඩ ලකුණු අතරට එන්න ඕනේ මොකද මේ මෙන්ඩ මැච් දෙකේම අවුට් උනේ එකම විදිහට. ඔය වේගෙන් ගියොත් දිනන්න පුළුවන් කියලා දාතිනවා. බලමුනේ. Very quick out there, managing to stop it and preventing 4 runs. 11 runs added there. New Zealand for 133 for 3.
24ට 51යි. Going with spin now. ජඩේජා දානවා බා. ජඩේජා දාන්නේ. ඊයේ තව පොඩ්ඩේ අනවශ්‍ය පීඩනයක් දාලා වෙලාවට මේ ධන ආවිල අතර පොඩ්ඩක් සිටුේෂන් එක හැන්ඩල් කරා බා. Yes. හරි. This should be close. Did well just to get it ධන down අතර towards සිටුේෂන් third එක for some හැන්ඩල් runs. කරා හරියට නැත්තම් කේස් වෙනවා බා. ජඩ්ඩු බායි 59ට 117යි. අම්මෝ! Big edge. Just මේක through the චේස් shot කරොත් අපි too සෙමි early. යනවා කියලා දාදිනවා. Time to keep the pressure on now. Great last ball to වෙන්ඩිස්ගේ find the edge. අසාර්ථකත්වය It's just දකින්න a case කැමැත්තෙන් of සිටින finding the ප්‍රේක්ෂකයන් same පිරිසක් spot. නැතුවම නොවේ කියලා දාදිනවා. Yep. ඇත්ත. වෙන්ඩිස්ට විතරක් නෙවෙයි බා. තමන් කැමති ප්ලේයර් ඇතුළට එනකන් ඒ ප්ලේයර්ගේ ඉන්න ප්ලේස් එකට ඉන්න ක්‍රීඩකයා අසාර්ථක වෙනවා බලන් I ඉන්න don't සෙට් think එකක් there's any ඉන්නවා. bat on that as they come through for the single. ඕල A 54ට wonderful 116යි. delivery to get ජඩ්ඩු the බායිට edge. පොඩ්ඩක් හිර වුණා. Got to keep hammering away at that spot time and again. Yeah. Ease through the field. There'll be runs ඒ ඔරේ here. පාඩුයියා. ආ බෝල දෙකක් තියෙනවා. ජඩ්ඩු බායිට හිර වෙන්න එපා. බඩු ජයි. Edged. Loud appeal. Shit. And gone straight to the keeper. ආ දෙබා. They've played the most brilliant innings here, which could well have turned this match around. It's certainly entertained this crowd, who's loved every minute of it. A big opportunity. They've worked hard in සෙමි යන්න recent බැරි weeks. වෙයිද? They should have the confidence to build an innings and get big runs on the board. Great shot. At least one on offer. අතරක් යන්නේ නැහැ නේ ඉතින් අර බලපංකෝ ඉතින්. පරාදි බා. අර Good ආපු throw ගැම්ම from ගියා the ඒ ඕරෙන් deep, බා. on target. Just a little bit wide, well picked up. උඩ නම් And දෙන්න let ඕනේ the මචං. ball ගැම් do all උඩ the නම් work දෙන්න really ඕනේ. just to nudge it down towards විලා ඔය third. පැත්තේ ඉන්න ඕනේ A විලියම්. new bowler is coming into the attack. Yes. Collects that one, simple as you like, inside the ring. Sensible decision in the end not to take that run. වෙන්න දෙන්න එපා. ඒ ඕරෙඩි කීය ගන්න ඕනද මම පොඩ්ඩක් බලපන් රේට් එක. Right off the middle of the bat. That's what you pay the entrance money for. It's flown into the crowd. A brilliant shot off the front foot. No need to move. Don't need to do anything special. Line and length is the key. Yeah. They'll push hard. Should get back for two. දෙකයි. ඕරෙඩි කීය ගන්න ඕනද දන්නේ නැහැ බා. රේට් එක තමයි බලන්න ඕනේ බා. බෝල 51ට 105ක් ඕනේ. Yes. Doesn't beat the infield. It was just a little bit wide. Well picked up and guided nicely down towards third. Gotcha. That has gone very, very high. Might be safe. අඩෝ ඒකත් නතර කරා බං අර බලපංකෝ ඉතින්. ෂී. Good precision with a throw back from the deep. ඒකත් නතර කරා බං. 4යි 5යි 11යි ඕරේට ලකුණු. ෂී. That's right off the meat of the bat. That ball has been hit. It has flown into the crowd. To get that much power coming forward on the front foot is ridiculous. ගේමක් ගහමු බොයිස් ගේමක් ගහමු. Yes. Couldn't get it through the field. ජඩ්ඩු බායිට ඉර වෙන්න එපා. They make it home, Jadeja but මාර there තැනක should බෝල never have දාන්නේ. been the chance for a run out in the first place. ෂී. Yeah. Nicely අයියෝ.
quick to latch onto it. හරිනේ. Starting to get really interesting Then now. home That's wicket the away, fifth Kaba. wicket, and a very frustrated person is And now heading Barbie back to the pavilion. Glenn Lots Phillips. of pressure coming into ලොකුම wicket that. එකක් We'll එන්නේ have to wait though to face their first ball. Yep. They'll get at least one. Shit. A change to the complexion of this Parade match. Got to get the new batter coming forward early, Shit. encouraging them to drive and really attack the stumps. Perfect technique and placement. Well, a lovely Orega shot. dola, Really good timing. Out of the middle, and it raced to the boundary. පුළුවන් වෙයිද? Getting nicely settled at the crease now. Would have been really happy with that last shot. පහයි ලකුණු පහයි බං ඒක නම්. Yep, yep. Can't Shit. get that outside the ring field. ඕ. පරාද බං හයයි. තෝමා. Yep. Nice shot. Runs Abuba. possible. That's the over. New Zealand Shit. are 163. ජඩේජාට ගහන්නම බෑනේ බං. ඕරේ 12 ගානේ ඕනේ බං. 12 ගානේ ඕනේ ඕරේකට. ඔව්. Yes. Good shot. It's found the gap. Fine placement and enough timing to get that ball away to the boundary. අම්මා. මේ සැරේ සවුත් A අප්‍රිකා boundary හෝම් off the එකේ last ඉන්න ball. අවසානයේ Is සෙමිය it a ඇවිල්ලා sign they're නාගන්න. trying to push the run rate? ලක් එකේ තමයි කේස් එක අන්තිමට බං. Gotcha. අඩු. It was lovely footwork. A great shot. කඩේ A ආවම glorious shot කඩයක් actually ඇවිල්ලා to දෙන්න get back දෙන්න and ඕනේ play මම it like මූඩලා that. ඉන්දියාවේ දැන් ඉන්න හොඳම ODI ස්පිනර් දැන්. ඒක තමයි කියන්නේ. බස් Boundary 100ක් off the දෙනවා last බස් නම් ball. පොලේ What's ගහනවා to come බස් off වැඩක් this නෑ බං. delivery, I wonder. අටයි මුල බෝල දෙකට අටයි හොඳ කොරයක් කරගමු මේක. Nicely played. Perfect timing. ඉතින්ම ගාමු. The fielder could only pick that up off the boundary. ඔන්න බලන්න Punched අද that සමහරට away ස්ලෝ to the පිච් එකක් දෙන්න covers බැරි with ඒක තමයි බං. exquisite ඉන්දියාව timing. ස්ලෝ පිච් වල টොප් ටීම් එක මැච් එක ලං කරන්නේ අද ස්ලෝ පිච් එකක් කියලා දිනේෂ් කාර්තික් කියලා තියෙනවා ICC එකෙන් නෙවිද පිච් දෙන්නේ. ඉන්දියාවට වාසි වෙන විදිහට දෙන්නේ නිව්සීලන්තට හොඳ පිච් දෙන්නේ නැහැ. A අපේ little උඩ බල short අපේ on මැච් වලට that දෙනවා සුපිරි පිච් occasion. බලපන්කෝ. Needs to adjust the length slightly to be just a little fuller. Too short on this pitch, and as we've seen already, it makes it very easy අයියෝ to අයියෝ score. අයියෝ. දෙකක් දිව්වා. ඒ වලට පුළුවන් තරම් ලකුණු ගන්න ඕනේ මචං. ඒ වලේ 12යි 13 14ක් ගහලා තියෙන්නේ. Finds the Shit. fielder with that shot. Well, that would have been a very risky run. The right call was made in the end. ලාස්ට් බෝලේ. දෙයක් කරමු මේකේ. දෙව බවුන්ස් කළා දාපා. බවුන්ස් කළා දාපා. Wow, that's missed the lot. Just need to settle down. The timing's off. These ජඩ්ඩු deliveries ගානවා are බං. there ආයි to be ජඩේජා hit. ගෝරේට මොකද්ද කරන්නේ? Time අපි for cool ක්‍රිකට් එක heads. ගිහිල්ලා ගහලා බලමු ජඩේජාට. Yep. අන්න හරි Got අන්න that හරි away අන්න හරි nicely. අන්න හරි මොකක් හරි ක්‍රමයක් Just a හොයාගන්න ඕනේ touch මෙයාට short, බං. and they're මෙයාට able ටැක් to ගන්න ක්‍රමයක් sweep that හොයාගන්න ඕනේ. powerfully away to the boundary. පරණ ජඩේජා ඉන්නේ කොණ්ඩේ වවපු ජඩේජා. I'd like to see them aim for the top of off විකට් එක ගිහලා now. ගමු. උඩ එතකොට As a ඒ bowler, බෝලේ you've දාන්නේ. got to make them play එතන on your හොයාගන්න වෙනවා. terms. විකට් එක ඇවිදලා ගමු අපි. Yeah. එන්න ගාපන් යකෝ. ඔම්මෝ. Shit. Some width on offer, but didn't throw the bat at it. Just made sure of the cut shot. Yes. Shit. එතන ඉන්නවා බං. ෆීල්ඩ් That's එකනේ. great fielding. That ball was මොන්ටි flying. ෆැනසර් රගේ බං. Onto the front foot and punched it nicely. Would have hoped මේ to තව find a ගහගන්න way. ඕනේ මේ වරේට 4යි 5යි 6යි. තව ලකුණු අඩුම ගානේ ලකුණු 10ක්වත් මේ වරේට සෙට් වෙන ගහගත්තොත් අපිට. Yeah. උගේ අම්මෝ බං.
It was just a little bit wide. Well picked up and let the ball do all the work, really, to push it down towards third man. Yes. Great shot. Picked up 4 with a lovely shot off the front foot. Short file leg inne idane. Do they go full? Do they go short? A lot to Short ponder file after leg the දාලා boundary. දෙන්නේ. අම්මෝ! Nicked it. ටිප් Just කැච් එක threw the දැරිය shot බං too කේල් early. රවුල්. End of the over. 11 runs coming දැක්කද? from it. ඒ ඔරේ ලකුණු New 11යි. Zealand are 188 for 5. අන්තිම ඕස් පහ Going යන්නේ with බං. pace now. Goes up and over for 6. That's the positive option. Just missed the line, not the worst delivery, but that was dispatched with interest. Everyone just watched මම that in නරක awe. වචනයක් කිව්වේ නෑ. Don't Kevin, mind මොකද getting hit වෙන්නේ? for runs. What's important is to focus on getting the next ball right. That's right out of the middle of the bat. යෝ කරන දාන්න දන්නවා යෝ කරන ලෝ That's ෆුල් a ටොස් කරගෙන brilliantly ගන්න. aggressive shot, gets onto the front foot and it's flown over the boundary. Sharma, I don't think will be too happy with their bowler at the moment. Yep. Straight to the fielder. Really raced between the wickets after it was clipped away nicely behind square. Drives and Ooh, misses I did that. everything. A bit of frustration after that shot, went Fine, after Diogo it, දාන්න but බා. just couldn't lay a නෑ bat on මල්ලි it. ඒකම තමයි. FB live එක යනවා මොකක්වත් වෙලා නැහැ. Super shot. 6ක්ද 4යිනේ. That's the 50 partnership between these two, gaining some අඩෝ momentum සුපිරිම nicely චේස් for the එකක් team. යන්නේ. A good contest here. Sivaada at the 40ක් moment. 4 ගහන්න off the ඕනේ. last ball, and it'll be ලකුණු interesting 21 to කට see how the තියෙන්නේ. bowler can respond. Wide. No runs on that occasion, got into position nicely, just too early on the shot. ආඩු Couldn't වයිඩ් find නැල්ලු the නැද්ද gap. බං ඒක? A brilliant Hey, over Bangi. for the batting side. Not so පිලිප්පි for the රීසෙට් එක bowlers. ඉර. The right armour is සිරාට්ට නම් coming දෙන්න on to ඕනේ bowl මචං from දීමනාව. the north end. That's going a long way. What a shot that is. සුපිරි Saw it for the දීමනාවක් moment දෙන්න it ඕනේ left the සිරාට්ට. hand, latched onto it and given the full අමතක නොවන treatment. දීමනාවක් දෙන්න ඕනේ. Always difficult to focus after what happened last ball, but you just got to stay positive and believe the wicket will come. දුවපන්. හෙල. There'll be one run here for උලේ them. ගේ පැත්තෙන් දාන්න Nice running බලන්න. between the wickets, clipping the pads, not the bat though. Yes. Huge edge. Didn't time it at all, but managed to get it away to the boundary. අයි අපි බලබලදී FB live එක පෙන්වන්න නැතුව කියන්නේ. ඒකයි Brilliant වයිට් එකට. bowling. ඒ YouTube Having එකේ got තියෙනවා the බං. edge the previous ball, they මේ now තියෙන්නේ know YouTube the live එකක් areas මේ they Facebook need to live be බලන් hitting. ඉන්නවා බං. Yep. There'll be runs here. Exquisitely down the front. They foot. can A do, huh? gorgeous looking drive. Could have been worth more. Can't bowl there. Too full and helped on its way. Well, that was a really solid shot. Read the length early to get onto the front foot, and that raced away for 4. Phillips has got the big shot away this over. Now they can focus on playing the next ball on its merits. Yep. අම්මෝ නූලෙන් ඈ. ඕරෙන් මාන. Got දැන් ටොස් forward එක දාන්න well දැන් and ටොස් was එක able දාන්න. to drive the ball. A lovely shot and good running. Over. Agiti. New Zealand are 223 for ස්ටුවර්ට් 5. බ්‍රෝඩ්ගේ ඇක්ෂන් අම්මා ක්‍රිකට් 24 එකේ තියෙන පට්ට ඇක්ෂන් ගොඩක් ආ බෝලර්ස් ලගේ. අන්න කුල්දීප් දාන්නේ කඩයක් කුල්දීප් ඕස්තුරට 56ක් ගහලා තින්නේ වා.
Waiting. Aduh, played. aduh. Should get a single. Abbo. They're fast between the wickets. Good fielding keeps it close though. Balagena. That's a harsh call from the Shit. umpire. I've seen wider than that. Not called. Wide lowang elagiri. Dansalawa. Yeah. Saw that early. No one's catching that. Great shot. Well, that was a very solid shot. Read the length early to get onto the front Mobile foot එක and cricket it game raced එකේ away Kevin for Mulder reply four. එකක් දාන්න කට්ටිය. අකින්දු හායි. අද ඔන්න ස්ලෝ පිච් එකලු දීලා තියෙන්නේ බා. අර බලපංකෝ. මේ ඉන්දියාව හොඳ Need ටීම් to සෙට් keep it වෙනකොටම ස්ලෝ simple. පිච් දෙනවා බා. Line and length, a roundabout off stump, and that'll force the mistake. Hit that hard, nailed it. What a lovely shot, and it flew to the boundary. That's clearly not the type of delivery to be ගැහිල්ලක් bowling. ගැහුවා. සුපිරි ගැහිල්ලක් ගැහුවේ. That Aduh, last awak tu ball kalau isn't dekat check, something eh? you'd want to see a repeat of. You don't want to be giving easy runs away. අඩු I'll have to බලයි bowl බලයි that one බලයි again. බලයි Must have only been missing by a few millimetres. වයිඩුත් දානවා බා. Yep. No. Quick onto that in the infield. That would have been a very risky single. In the end, a good decision to stay put. Nicely played. Well, that's the 50. Blink and you'd miss it. Lele, bola There have been dah some terpanas really degai. good batting strokes. Just masterful play. මේ අර පිලිප්ස්ටත් 50 ගන්න chance එක අරන් දෙමු. Yep. එපා බදුවන්න. There's a run here, surely. World Cricket 2, World Cricket 3, Real Cricket 22, Dream Cricket Floated 24. that one up ඔන්න and hit well. games ටික දාලා But තියෙනවා. couldn't beat the field. Playing all their Shortly. shots in that over. A very expensive over. ලේලමේ දැන් ඔන්න පිලිප්ස් chance එක දෙනවා 50ක් ගහන්න ඕන නේ. මැච් එක දිනන ලකුණු 11ක් ඕනේ. Right out of the middle. That's just timed brilliantly. He moves closer to 50. It's going to take something special to get the wicket. සුපිරිම chase එකක් ඈ. අඩෝ කාලෙකට පස්සේ ගහ පට්ටම chase එකක් ඈ. It can be 1000 very runs complete, disheartening 23 seeing innings. good delivery I know. snapped around. Sirado runs Sometimes you just got to accept it and move on. ඔබ්බෝ පාර. Where's that going? මේ පාර 50ක පාර දැක්කද? මේක පෙන්නයිද රීප්ලේ එක? ෆිලිප්ස් සුපිරි ඩයල්ලක් තමයි යා. විදුලි බුබුලු Let's නම් see if they ෆිලිප්ස් can get the ෆිලිප්ස් නම් විදුලි බුබුලු. All up into the slot like before. So crucial to follow up that last delivery and keep the batter under pressure. අපි සෙමියනවා මං කිව්වානේ පින්සා. Right. Yep. Timed it nicely. They'll look for a couple, you'd think. ස්කූප් එක එජ්ජ ලගීවා. ඇවරේජ් එක 55 ස්ට්‍රයික් රේට් එක අඩෝ සුපිරි බක් පට්ටා ඊමයි. That's all from us in the commentary box. It's been an amazing match. Hope to දින්න see බක් you ඕස් soon. කියෙන් ගැව්වේ 19 නේ ගැව්වේ. අඩෝ ඕස් 19 ගැහුවා බා. කොහොම තමයි දෙගොල්ලම අපිට සලකන්නේ කියලාද පිස්සුද? එහෙම වෙන්න දෙන්න බෑ. මේ ඕස් 19 ගැහුවා. අඩේ thank you අපිට ඔන්න සුපිරි සපෝට් එකක් ආවේ අබ්දුල් දුන්න අපේ කොල්ලට සෙනුර හිරාන් thank you අපිට ඒත් එක්කම අපේ නිකිල් thank you අපිට දීපු සපෝට් එකට තරු වලින් පට්ට සපෝට් එකක් දුන්නා තරු ගෝල් එක 19000 පාස් කළා 19012යි වා එළගිරි අපිට ඊළඟ දවස් 20000 try එක දෙන්න පුළුවන් අපිට thank you මචං ඒ දීපු සපෝට් එකට ටොස්ට් එක මොකද උනේ ටොස්ට් එක අපිට බලලා කියන්න පට්ට චේස් එකක්
පට්ටෝ ජේස්ට් එක කාලයකට පස්සේ සුපිරි ජේස්ට් එක. අර ඔක විශ්වාසෙන් ගැහුවා නිව්සීලන්ඩ් ලාගේ ඉන්නවට අපි දන්නවනේ ගහන්න පුළුවන් සෙට් එකකින්. යම්මත් තමයි කියලා දාලා දිනවා. දේශාන් හායි මචං. හායි. ලයික් කරමු අධිකට්ටිය ලයික් කරමු බොයිස් ලයික් 300ට තව ලයික් 6යි අඩු. අඩු අබ්දුල් තවත් අරු 100ක් දාලා දිනවා. අබ්දුල් ඒ ජයග්‍රහණ වෙනුවෙන් ඒ චේස් එක වෙනුවෙන් ඒ තරු 100 thank you මචං. thank you. අබ්දුල් මට මැසේජ් එකක් දාපන් මචං. මැසේජ් එකක් දාපන්. මේ මට නැත්තම් බොයි නම හොයාගන්න බෑ බං. අනි thank you අබ්දුල්. 19100 ඉන්දියා ටොස්ට් අම්මා ඉන්දියා ටොස්ට් එක කරන්නේ මුලින්ම බෝල් ගන්න නා ඒ උන් රේසියෙන් මුලින් බැට් කරන්න නෑ බං උන් බයයිද මන් දන්නේ නෑ මුලින් බැට් කරන්න බං ඒ උඹලට හිතෙන්නේ නැද්ද බං මේ ඉන්දියාව මේ මොකද්ද මේ කාසියට මොකක් හරි මේ කාන්දමක් වගේ දාලා උන්ට ටොස්ට් එකෙන් හදනවා වගේ සීන් මට එහෙමත් සැකයක් දිනවා බං උන් ඒ වගේ ඩයල් බං මේ මොකද්ද මේ ඔය ඉන්දියාව බයයි බං මුලින් බැට් කරන අඩුවට අවුට් වුණොත් එහෙම දන්නා උන් බලන්නේ අරුන් අඩුවට කරලා චේස් කරන්න බං උන් බයයි බං I24 එකේ ලයිව් එකක් යනකොට YouTube එකෙන් හරි එන්න මම වීඩියෝ එකක් දාන්න කියලා හිතන් ඉන්නේ බලමු මල්ලි දෙපැත්තම දාන YouTube Facebook දෙකේම දාන වීඩියෝ එක අපි 24 එක ඇඩ් වෙන ගමන් ලයිව් දාමු කොහොමද මේ දවස් ටික අප්ඩේට් යන ගමන් තාම ගේම් එකේ බං ෆීල්ඩර්ස් ලගේ පොඩි අවුලක් තියෙනවා හරි පැත්ත බලාගෙන ෆීල් කරන්නේ නැති සීන් එකක් විකට් කීප් එක පොඩි ස්ලෝ ගතියක් තියෙනවා පොඩි අවුල් තියෙනවා ඔය අවුල් පිට ගේම් එක ගහනකොට එළිය තව දවස් 7ක් ඇතුළත ඔය අවුල් ටික හදයි මේ බවුන්ඩරි ලයින්ස් පොඩි කේස් එකක් තියෙනවා සිරාවටම බං ඒකෝ ඉන්දියාවේ දාලා තවරු 15ක් දාතර නැත්නම් ඉරානුත් වේදිකේම අපිට තරු දාපා thank you thank you ඉන්දියා බයයි බං කියලා දාලා ග්ලෙන් ෆිලිප්ස් මෑන් ඔෆ් ද මැච් ඇවිල්ලා තියෙන්නේ හරි අපි ඉන්දියාව පැත්තේ කවුද ස්කෝඩ් එක කියලා බලමු ඉන්දියා ස්කෝඩ් එක කවුද කියලා බලමු ඉන්දියා මොකද වෙනස් වෙලා තියෙන කවුද වෙනස් වෙලා තියෙන කියලා බලමු නිව්සීලන්ත පැත්තෙන් දෙවන් කොන්නේ විලියම් රචින්ද්‍ර රවින්ද්‍ර ඩැරල් මිචෙල් ටොම් ලාතම් විකට් කීපර් කැප්ටන් ග්ලෙන් ෆිලිප්ස් මාක් චැප්මන් සැට්නර් හෙන්රි ලෝකි ෆර්ගියුසන් ට්‍රෙන්ට් බෝල්ට් සේම් 11 එක යන්නේ ඒත් එක්කම ඉන්දියා ප්ලේයින් 11 එක දාලා නැද්ද තාම रोहित शर्मा शुभमन गिल विराट कोहली श्रेयस अय्यर केएल राहुल सूर्य कुमार यादव දාලා තියෙනවා බොයිස් අද ඔන්න මෙයා වෙනුවට हार्दिक पांड्या වෙනුවට रविंद्र जडेजा कुलदीप यादव जसप्रीत बुमराह मोहम्मद शमी मोहम्मद सिराज शार्दुल ठाकुर නැහැ शार्दुल ठाकुर වෙනුවට මොහමඩ් ශමීට උන්න අවස්ථාවක් හම්බෙලා තියෙනවා බලමු මොකද වෙන්නේ කියලා ශමී මේ ගත්ත අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගනීද කියලා බලමු ශමී හරිද ඉන්දියාව ගහනවා බං කියලා දාලා දෙනවා කාසිය බර කරලා තියෙන කියලා දාලා දෙනවා එලගිරි පින්නඩිත් දෙන්න ඉතින් ඉන්දියා ටොස් එක දෙන්න මුලින්ම ෆීල් කරන ඕන මම ඉන්නේ ස්කොඩ් එකක් කිව්වා බොයිස් හරි මම මේ පැත්තේ නම් ලයිව් එක එන් කරන්න පොඩක් සනීප නැති ගතියක් තියෙනවා බං එන්ද අපිට අමාරුයි කන්ට්‍රි ගන්න අපි බලමු මොකද වෙන්නේ කියලා මැච් එක බලන්න නම් හැමෝම මම එන මේ පැත්තේ ලයිව් එක එන් කරන්න thank you දීපු සපෝට් එකට කට්ටියම ආදරෙයි අපි ගිහින් එන්නම් එන ජය වේවා හැමෝටම YouTube Facebook දෙපැත්තටම thank you හැමෝටම Facebook එකේ ලයිව් එක යනවා YouTube පැත්තේ කට්ටිය බලන්න India versus New Zealand live කියලා search කරාම Facebook live එක හොයාගන්න පුළුවන්. ඒකෙන් match එක බලන්න අමතක කරන්න කට්ටිය set ලා match එක බලන්න. හරි එහෙනම් අපි ගිහිල්ලා එන්න. thank you set වෙච්ච හැමෝටම follow කරලා share කරලා like කරලා දීපු support එකට ගොඩක් thank you. තරු වලින් දීපු support එකට thank you. YouTube එකෙන් subscribe කරලා share කරලා comment කරලා දාපු support එකට thank you. අපි යනවා boys එන. ජය වේවා. අපි හෙට live එකකින් set වෙමු. ආදරේ. thank you Abdul මට message එකක් දාන්න එළගිරි. Ari, thank you bang, deep support එකට. Bye මචං. අපි ගියා.